හොඳයි ඉතින් ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්නවා තවත් අපේ RAM Studios Video Games Masterclass channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකත් වෙනදා වගේම අරගෙන ඉන්නේ මම රවින්දු ඕමන්ත. ඉතින් අද අපි අරගෙන ඉන්නේ තවත් software category එකේ වීඩියෝ එකක්. ඉතින් මේක මම ඇත්තටම කරන්න හිටපු එකක් නෙමෙයි. ඉතින් අපි මේකෙදි අරගෙන ඉන්නේ ඇත්තටම game engine එකක් ගැන ඔයගොල්ලන්ට පොඩි අදහසක් දෙන්න. මොකක්ද මේ Snowdrop game engine එක කියලා කියන්නේ කියලා. ඉතින් මේක software category එකේ 7 වෙනි වීඩියෝ එක විදිහට අපි අරගෙන ඉන්නේ. ඉතින් අපි ඇත්තට මේක අර කිව්වොත් වගේ ඒ කියන්නේ මම බලාපොරොත්තු වෙන්නේ හිටියේ නෑ මේක කරන්න. හැබැයි මම මේක අද කරන්නේ අපේ WhatsApp group එකේ කීප දෙනෙක් මේ පිළිබඳව ඩිස්කෂන් එකක් තිබ්බා ඇත්තම කිව්වොත් අද උදේ. ඉතින් ඒක දැකලා තමයි ඒ කියන්නේ ඒකෙදි ගොඩක් අයට තිබ්බ ප්‍රශ්න තමයි මොකද්ද මේ Snowdrop කියලා කියන්නේ? ඇයි අපිට ඒක download කරගන්න බැරි? එතකොට කියලා තිබ්බා ඒක proprietary engine එකක් ඒ නිසා download කරගන්න බෑ කියලා කීප දෙනෙක් කියලා තිබ්බා. ඉතින් ඒ වුණාට අර platforms එහෙම mention කරලා තියෙන නිසා ඒ කියන්නේ game එක export කරන්න පුළුවන් platforms ගැන mention කරලා තිබ්බ නිසා ඒක දාන්න පුළුවන් ඇති කියලා කියුණා. ඉතින් ඒ වගේ කීප තැනකදීම ඒ කියන්නේ මේ ඒක ගැන පොඩි ඩිස්කෂන් එකක් ගියා WhatsApp group එකේ. ඉතින් ඒ වෙලාවේ මම හිතුවා මේකට වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා. මොකද අපිට එතකොට Snowdrop engine එකක් කියන කියලා ඊට පස්සේ මොකද්ද මේ proprietary license එක කියන්නේ කියලා. එතකොට CryEngine, Unreal Engine සහ Unity Engine කියන ඒවල කොහොමද එතකොට මේ license එක වැඩ කරන්නේ මේ දේවල් ටික ගැන අපි චුට්ටක් කියන්න කියලා හිතුවා. ඉතින් ඒ නිසා තමයි අපි අද මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ විදියට ඕගොල්ලන්ගේ ප්‍රශ්න මේ දේවල් සාකච්ඡා කරලා ඒවට උත්තර මොන හරි ගන්න තියෙනවා නම් ඕගොල්ලන්ට අපේ WhatsApp group එකට join වෙන්න. ඉතින් link යට වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක දාලා ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කරන ඩෙවලොප්මන්ට් වැඩ අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න. ඕගොල්ලන්ට පුළුවන් ඒකෙන් ප්‍රශ්න අහන්න. එතකොට දන්න අය ඒවට උත්තර දෙයි. ඉතින් ඕගොල්ලන්ගේම කමියුනිටි එකක් හදාගන්න තමයි අපි මේ WhatsApp group එක ගොඩක්ම හදලා තියෙන්නේ. ඊට අමතරව අපේ එන වීඩියෝස්, වෙබිනාර්ස්, අප්ඩේට්ස් දෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ WhatsApp group එක යන්නේ. ඉතින් අපි තවත් කතා නොකර ඒ පිළිබඳව අපි කෙලින්ම අද මේ Snowdrop engine එක ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් මුලින්ම කතා කරන්නේ මේ Massive Entertainment කියන කම්පැනි එක ගැන. මොකක්ද මේ Massive Entertainment කියලා කියන්නේ? එතකොට Massive Entertainment කියලා කියන්නේ 1997 දී ස්වීඩන් වල මැල්මෝ කියන ලොකේෂන් එකේදී පටන් ගත්ත කම්පැනි එකක්. ඉතින් මේගොල්ලෝ ගේම් ඩෙවලොප්මන්ට් වලට තමයි ඇත්තටම ඒ කියන්නේ මේ ගේම් ඩෙවලොප්මන්ට් තමයි මේගොල්ලන්ගේ ප්‍රධානම අරමුණ. එතකොට මේගොල්ලෝ ගොඩක් ගේම්ස් award winning games සහ ගොඩක් පරණ ගොඩක් හිට් වුණ games හදලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් ground control, world in conflict, ඊට පස්සේ Far Cry 3, Assassin's Creed Revelations වගේ කියලා කියන්නේ මේගොල්ලෝ හදපු ගොඩක් famous වුණ award winning games කීපයක්. ඉතින් මේගොල්ලෝ ඇත්තටම මේ 1997 ඉඳලා පටන්ගෙන ගියාට පස්සේ ground control, world in conflict වගේ හැදුවට පස්සේ 2008 දී තමයි මේගොල්ලෝ UbiSoft කියන කම්පැනි එකත් එක්ක එකතු වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ගොඩක් දන්න විදිහට Far Cry 3 හා Assassin's Creed කියලා කියන්නේ UbiSoft එකේ තියෙන IPs දෙකක්. එතකොට මේ IPs දෙක මේ Massive එකට ඩෙවලොප් කරන්න හම්බුනේ මේගොල්ලෝ 2008 දී UbiSoft එකත් එක්ක කනෙක්ට් වුන නිසා. ඊට අමතරව මේගොල්ලෝ 2016 දී triple A game එකක් රිලීස් කරනවා Tom Clancy's Division. ඉතින් මේකෙන් ගොඩක්ම Massive එකට UbiSoft එක ඇතුලේ තැනක් හම්බුණා. ඉතින් මොකද ඒකට හේතුව තමයි මේ ගේම් එක fastest selling game එක වුණා UbiSoft history එකේදී සහ මේ ඒ franchise එකේදී ඒ අවුරුද්දේ. ඉතින් ඒ නිසා තමයි මේ Massive එක ගොඩක් උඩ තැනකට ආවේ මේ UbiSoft එකේ family එකට join වුණාත් එක්ක. මේ කියන්නේ ඇත්තටම UbiSoft එකේ family එකට join වුණා කියලා කියන්නේ UbiSoft එකෙන් Massive Entertainment එක buy කරා සල්ලි දීලා. right. ඊට පස්සේ Tom Clancy's Division 2 එකත් ඒගොල්ලෝ 2018 දී අරගෙන ආවා. ඉතින් ওই විදිහටම මෙහෙම අරගෙන එනකොට මේගොල්ලන්ගේ franchise එකට මිලියන 40ක විතර players-ලා නැත්තම් fan base එකක් හැදිලා තියෙනවා මේගොල්ලන්ගේ reports වල හැටියට. ඉතින් මේ වගේ කම්පැනි එකක් තමයි මේ Massive කියලා කියන්නේ. එතකොට ඕගොල්ලෝ බලන්න ඇති ඇයි මම මේ Massive ගැන කියන්නේ කියලා. අපි ඒක බලමු. ඊට පස්සේ අපි කතා කරොත් UbiSoft ගැන. ඒගොල්ලෝ ගැනත් මම පොඩි විස්තරයක් දෙන්නම් කියලා හිතුවා. ඕගොල්ලන්ට overall view එකක් එතකොට ගන්න පුළුවන් නිසා. එතකොට මේ Guillemot කියලා brothers මම දන්නේ හරියටම Guillemot කියලාද කියන්නේ කියලා. මම හිතන්නේ Guillemot කියලා තමයි කියන්නේ. T එක කියවෙන්නේ නැහැ. එතකොට Guillemot කියන family එකේ
සහෝදරයෝ 5 දෙනෙක් ඉඳලා තියෙනවා. ඒගොල්ලෝ තමයි 1986 දී Ubisoft කියන කම්පැනි එක පටන් ගන්න. හැබැයි මේගොල්ලෝ ගේම් ඩෙවලොප්මන්ට් වලට නෙමෙයි මේක පටන් ගන්නෙ. මේක මුලින්ම මේගොල්ලෝ පටන් ගන්න එහෙ තියෙන ෆාමර්ස්ලට ඇග්‍රිකල්චරල් අර වැඩවලදී ඒගොල්ලන්ගේ ඔය බඩුයි ඊට පස්සේ සේල්ස් ට්‍රැක් කරන්න පොඩි කම්පියුටර් සොෆ්ට්වෙයාර්ස් ටිකක් හදලා ඊට පස්සේ තමයි මේගොල්ලෝ ටික කාලයකට පස්සේ ඔය බිස්නස් එක සක්සස් වුණාට පස්සේ එක්ස්පෑන්ඩ් කරගෙන යනකොට වීඩියෝ ගේම්ස් වලට ඉන්ට්‍රස්ට් එක ඇති වෙලා දැන් ෆුල් ටයිම් ඒගොල්ලෝ වීඩියෝ ගේම්ස් වලටම ફોකස් කරගෙන කරන්නේ. එතකොට දැන් වෙද්දි මේගොල්ලොන්ගේ 19000කට වඩා ඉන්නවා එම්ප්ලොයිස්ලා මුළු ලෝකයේ වටේටම. එතකොට මේගොල්ලන් UbiSoft එක තමයි මම හිතන්නේ ගොඩක්ම එක්ස්පෑන්ඩ් වෙච්ච වීඩියෝ ගේම් කම්පැනි එක මේ වීඩියෝ ගේම් ඉන්ඩස්ට්‍රි එකේ මම දන්න විදිහට EA ගේම් එකකටත් වඩා ගොඩක් මේ UbiSoft කියන කම්පැනි එක එක්ස්පෑන්ඩ් වෙලා තියෙනවා. ඊට අමතරව ඕගොල්ලෝ ඇත්තටම ගත්තොත් බලන්න E3 එහෙමත් නැත්නම් Gamescom ඔය වගේ ඉවෙන්ට්ස් වලදී UbiSoft එකෙන් UbiSoft Forward කියලා වෙනමම ඒගොල්ලන්ගේ ඇතුලේ ඩෙවලොප් වෙන ගේම්ස් වලට වෙනමම ප්‍රෝග්‍රෑම් එකක් ගෙනවා වෙනමම දවසක. ඉතින් එච්චරටම ඒගොල්ලෝ ගාව ගේම්ස් තියෙනවා තනි කම්පැනි එකක් විදියට. දැන් එතකොට ඕක අනිත් අයට ඇත්තට පුදුමයක් නෑ. මොකද Xbox කියලා කියන්නේ ප්ලැට්ෆෝම් එකක්. එතකොට ඒගොල්ලොන්ගේ ස්ටුඩියෝ එක ඇතුලේ ඒගොල්ලොන්ගේ ප්ලැට්ෆෝම් එකට පබ්ලිෂ් කරන ගේම්ස් ඔක්කොම කියන්න පුළුවන්. හැබැයි UbiSoft එක කියලා කියන්නේ තනිකරම ගේම්ස් හදන පබ්ලිෂ් කරන කට්ටියක්. එතකොට මේගොල්ලොන්ගේ ඇතුලේ තනි කම්පැනි එකක් විදියට platform එකකුත් නැතුව අර වගේ ලොකු UbiSoft Forward කියන program එක කරනවා කියලා කියන්නේ මේගොල්ලන්ට ලොකු potential එකක් තියෙනවා games ගොඩක් හදන්න එක අවුරුද්දක් ඇතුළතදී. ඉතින් ඒ වගේ potential එකක් තියෙන එකක් තමයි UbiSoft කියලා කියන්නේ. ඉතින් ඊට අමතරව මේගොල්ලෝ හදපු games ගැන ගත්තොත් Assassin's Creed, Far Cry, Ghost Recon, Division, Watch Dogs වගේ open world games තමයි මේගොල්ලන්ගේ ගොඩක්ම එන්නේ ප්‍රසිද්ධ විදියට. එතකොට මේ open world games වලට ඇත්තටම හොඳම කට්ටිය UbiSoft කියලා කිව්වොත් ඒකේ පොඩි වරදකුත් නැහැ කියලා කියන්න පුළුවන්. right මොකද UbiSoft එකට පුළුවන් open world game එකක් ටක් ගාලා හදන්න. ඉතින් මොකද ඒකට හේතුව තමයි ඒගොල්ලන්ගේ තියෙන ටෙක්නොලොජිස් ඒ දේවල් ඔක්කොමත් එක්ක. ඉතින් ඒකට එක හේතුවක් තමයි මේ අද අපි කතා කරන Snowdrop Engine එකක්. මොකද මේ Snowdrop Engine එකෙන් සහ ඒගොල්ලන්ගේ තව තියෙනවා game engines. Snowdrop Engine එක විතරක්ම නෙමෙයි UbiSoft එකට තියෙන්නේ Unreal Next කියලා කියන්නේ UbiSoft එකේම game engine එකක්, Dunia කියලා කියන්නේ UbiSoft එකේම game engine එකක්. එතකොට ඒගොල්ලන්ට game engines තුනකට වඩා ඇත්තම කිව්වොත් ඒගොල්ලොන්ගේ games වලට ඒගොල්ලෝ පාවිච්චි කරනවා. ඉතින් ඒගොල්ලෝ මේ game engines ඒගොල්ලන්ට ඕන විදියට ඒගොල්ලන්ගේ franchise එකට ඕන විදියට develop කරනවා. ඉතින් ඒ නිසා තමයි මේගොල්ලෝ open world games වලට එහෙම ගොඩක් ටක් ගාලා ඒ දේවල් ටික කරගන්නේ. මොකද ඒගොල්ලොන්ගේම game engines ඒගොල්ලෝ මේ තියෙන potential එකත් එක්ක සෑහෙන තරමකට open world වලට develop කරලා තියෙන්නේ. ඉතින් ඕක තමයි UbiSoft ලා කතාව. ඉතින් UbiSoft family එකේ කට්ටියක් වෙනවා මෙන්න මේ massive කට්ටිය. එතකොට අපි නිකන් බැලුවොත් මේගොල්ලොන්ගේ logos දෙක ඔයගොල්ලෝ දැකලා නැත්නම් එතකොට UbiSoft කියලා කියන්නේ මෙන්න මේ වගේ logo එකක්. ඉතින් massive කියලා කියන්නේ මෙන්න මේ වගේ logo එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒගොල්ලොන් UbiSoft එකෙන් ගත්තට පස්සේ UbiSoft Studio කියලාත් ඒගොල්ලොන්ගේ logo එක ඇතුලේ තියෙනවා. right. You know, at Massive, we're driven by the love of making games. We want to make the best games in the world for the pleasure of gamers. And to do that, we are in love with the actual craft of making games. Massive is a studio that loves engineers. The engineers are the magicians that transform a thought that someone has or an abstract idea that someone has, and they transform it into something tangible and something beautiful. We couldn't do that without engineers. Everything we do is based on Snowdrop. Snowdrop is the game engine, but it's also a tools suite that allows the creators to add their content to the game. The power of Snowdrop comes from a number of systems that enable developers to keep developing and iterating quickly and smoothly. We create all of Snowdrop ourselves in C++. It's a technology that's not only very easy to adapt to new ideas, but to add new things too. It's a perfect canvas for someone to come along and add incredible new facilities to. The highlight of Snowdrop for me is the node graph system. We use that system for everything from just setting the colors of the cars in the Division to driving the actual AI MC behaviors.
As a gameplay programmer, I work really closely with the designers and I provide all the tools for them to do their magic. I think the coolest feature of the Snowdrop is that it's node-based, and whenever the designers start working in it, they only get restricted functionality. But later on, they can open up one of the nodes and wow, it has lots of logic in it. Obviously, Snowdrop is proven tech. We've shipped a number of great games with them, but the variety of those games speaks to not just how Snowdrop is mature, but also flexible. The development of the Snowdrop engine is driven by the games. It's what the game needs that decide what goes into the engine and what subsystems we're improving or adding to. As an UbiSoft studio, we regularly collaborate with other studios all over the world, making everything we do an incredible international effort. In technology, we know that there are many mysteries remaining. The future of games isn't fully explored yet. So someone needs to be in the middle of that frontier and do the work and dare to do the R&D that will take us into the future. And that's exactly what we're doing here at Massive. එතකොට Snowdrop engine එක. එතකොට දැන් Snowdrop engine එක වැදගත් වෙන්නේ ඇයි මේ massive entertainment එකෙන් තමයි මේගොල්ලෝ Snowdrop engine එක හදන්නේ. ඉතින් මේ Snowdrop engine එක UbiSoft එකෙන් ගත්තට පස්සේ ඇත්තම කිව්වොත් UbiSoft එක ඇතුළේ මේ massive එකෙන් හදපු Snowdrop engine එක ඒගොල්ලන්ගේ අනිත් games වලටත් පාවිච්චි කරනවා. ඒ කියන්නේ massive entertainment එක මුලින්ම Snowdrop එක හදන්නේ ඒගොල්ලන්ගේ games වලට. අර කිව්වා වගේ ඒගොල්ලෝ UbiSoft එකත් එක්ක connect වුණාට පස්සේ UbiSoft එකේ තියෙන අනිත් studios වලටත් මේගොල්ලෝගේ මේ හදන game engine එක මේගොල්ලෝ UbiSoft එක ඇතුළතත් පාවිච්චි කරලා තියෙනවා අනිත් studios වල හදන games වලට. එතකොට මේගොල්ලෝ මේක කියන්නේ මේගොල්ලන්ගේ පොඩි පාඩයක් විදිහට කියනවා මේ Snowdrop engine එක හදලා තියෙන්නේ දේවල් ලොකුවෙන් කරන්න නෙමෙයි දේවල් හොඳට කරන්න කියලා තියෙනවටත් වඩා. To do things better, not bigger. ඒ කියන්නේ මේගොල්ලෝ මේ කියන දෙයින්ම ඔයාලට තේරෙනවා ඇති මම කියපු point එක. මොකද්ද open world games කියන එක. මොකද open world games වලට ඒ කියන්නේ open world games develop කරද්දි ඒක open world game එකක් හොඳටම කරන්න තමයි මේගොල්ලෝ මේ engine එක උනත් හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේක Snowdrop කියලා කියන්නේ open world games වලට විතරක් යන එකක් කියලා දැන් වරද්ද ගන්න එපා. ඒකෙන් තව පැති වලට යන්න පුළුවන්. හැබැයි දැන් open world පැත්ත ගත්තත් ඒකත් හොඳටම කරන්න පුළුවන් වෙන විදිහට තමයි මේගොල්ලෝගේ Snowdrop engine එක සහ අනිත් game engines ඇත්තම කිව්වොත් තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි UbiSoft එකට අනිත් අයටත් වඩා ගොඩක් open world games ගොඩක් efficiently time එකත් එක්ක I කියන්නේ ඉතා ඉක්මන් time එකකින් මේගොල්ලන්ට develop කරන්න පුළුවන් වෙන්නේ. මොකද මේගොල්ලෝ මේ game engines වලට දක්වන focus එක නිසා. එතකොට මේ game engine එක agnostic game engine එකක් කියලා කියනවා. ඉතින් මේක future proof piece of technology කියලා මේගොල්ලෝ කියනවා. මේකෙන් ඒ කියන්නේ division එකත් එක්කත් මේක පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේක ගොඩක් technology wise advanced කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් මේ agnostic කියලා කියන්නේ ඒක ගොඩක් generalize කරන්න පුළුවන්. ඒ කියන්නේ එක දෙයකට විතරක් නෙමෙයි. මේගොල්ලෝ ගොඩක් generalize කරපු game engine එකක් තමයි මේගොල්ලෝ ගාව තියෙන්නේ. ඉතින් දැන් ඇත්තම කිව්වොත් දැන් Unreal Engine කියලා කියන්නේ agnostic එකක් කියලා කියන්න පුළුවන්. මොකද ඒක ඇතුළේ ඕනම වර්ගයක games හදන්න පුළුවන්. එතකොට ඕනම වර්ගයක games හදන්න පුළුවන් නිසා තමයි ඒක agnostic කියලා කියන්නේ. ඒගොල්ලෝ general කරනවා ඕනම game එකක් හදන්න. ඒකයි මම කිව්වේ Snowdrop කියලා කියන්නේ open world විතරක්ම නෙමෙයි. හැබැයි ඔය ඕනම game එකක් හදන්න මේක ඇතුළේ technology එක මේ technology සහ features මේගොල්ලෝ ගාව තියෙනවා. එතකොට මේකේ තියෙන කතාව තමයි මේක අර කිව්වා වගේ available නෑ හැමෝටම. ඒ කියන්නේ public game engine එකක් නෙමෙයි. public පැත්තට මේගොල්ලෝ මේ game engine එක දෙන්නේ නැහැ. මේගොල්ලෝ UbiSoft එක ඇතුලේ තමයි මේ game engine එක පාවිච්චි කරන්නේ. UbiSoft Studios ඇතුලේ සහ මේ Massive Entertainment කියන company එක ඇතුලේ. ඉතින් ඕගොල්ලෝ UbiSoft එකට වැඩට ගියොත් හරි Massive Entertainment එකට වැඩට ගියොත් හරි ඕගොල්ලන්ට Snowdrop engine එක පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ ඇරෙන්න ඕගොල්ලන්ට ඒක ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න කිසිම තැනක් නැහැ. හැබැයි ගොඩක් අය බලනවා ඉතින් ඇයි එතකොට මේක ගැන මේගොල්ලෝ ප්‍රොමෝට් කරන්න කියලා. මොකද ඒගොල්ලෝ පාවිච්චි කරන ටෙක්නොලොජි එක කියලා කියන්නේ ඒකත් එක පැත්තකින් ඕගොල්ලන්ට මාකටිං සිස්ටම් එකක්. මොකද ඒගොල්ලෝ පාවිච්චි කරන ටෙක්නොලොජි එක ඒගොල්ලොන්ගේම විදියට යුනික් විදියට හොඳට හදපු ටෙක්නොලොජි එකක් කියලා වෙනමම මාකට් කරොත් Snowdrop කියලා අපි ගාව එන්ජින් එකක් තියෙනවා කියලා ඒගොල්ලන්ට ඒ පැත්තෙනොත් ගේම් ඉන්ඩස්ට්‍රි එක ඇතුළේදී ලොකු වැලියු එකක් හම්බ වෙනවා. ඉතින් ඒ නිසා තමයි නැත්තම් මේගොල්ලන්ට තිබ්බ Snowdrop කියන එන්ජින් එක ගැන වැඩි කතා නොකර ඉතින් අපි පාවිච්චි කරන එන්ජින් එකට කියලා ඉන්න. හැබැයි ඒගොල්ලෝ මේක මේ විදියට
පෙන්වන්නේ ඇත්තටම මේගොල්ලන්ගේම බ්‍රෑන්ඩ් එකට වැලියු එකක් ගන්න. රයිට්? ඒ නිසා තමයි මේගොල්ලෝ මෙච්චර පබ්ලිකලි පෙන්වන්නේ. එහෙම ඇරෙන්න මේක පබ්ලික් අර කාටවත් ඩවුන්ලෝඩ් කරන්න තියෙන නිසා නෙමෙයි. ඒ ඇරෙන්න සමහර තැන්වලදී කට කතා යනවා ස්නෝඩ්‍රොප් කියන එක මෙච්චර යූසර් ෆ්‍රෙන්ඩ්ලි විදියට මෙහෙම හදන්නේ ඉස්සරහට ඒගොල්ලෝ පබ්ලික් එකට දෙන්න වෙන්න ඇතිත් කියලා. හැබැයි ඒක කොහෙදවත් තාම කන්ෆර්ම් වෙලාවත් මුකුත් නැහැ. ඉතින් එහෙම පබ්ලික් අවේලබල් එන්ජින් එකක් විදිහට ස්නෝඩ්‍රොප් එන්ජින් එක ආවොත් ඉතින් ගොඩක් අයට ඒක හොඳ වෙයි. මොකද ඒගොල්ලෝ පෙන්නන විදිහට සෑහෙන තරමක ෆීචර්ස් තියෙනවා සහ මේ සෑහෙන තරමක යූසර් ෆ්‍රෙන්ඩ්ලි වෙනවා ගොඩක් එන්ජින්ස් වලට සාපේක්ෂව මේ ස්නෝඩ්‍රොප් කියන එන්ජින් එක. ඉතින් අද දවසේ මම ඔයගොල්ලන්ට වීඩියෝස් කීපයක් පෙන්නනවා. ඒ කියන්නේ UbiSoft එකකින්ම සහ Massive Entertainment එකකින්ම ඒගොල්ලෝ පබ්ලිෂ් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ප්‍රසන්ටේෂන් එක අතරමැදදී මේ වීඩියෝස් බලන්න පුළුවන් වෙයි. ඒ ගැලපෙන විදියට. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් මේක මොන වගේ එන්ජින් එකක්ද කියලා. ඉතින් මම ටෙක්නොලොජිස් ගැන වැඩිපුර එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. මොකද එතකොට මට ඔයගොල්ලෝ ඒ කියන්නේ මේ ටෙක්නොලොජි එකට සමහරවිට ෆැමිලියර් නැති නිසා මට මේ දේවල් ගැන ඉන් ඩෙප්ත් යන්න වෙන නිසා මේ වීඩියෝ එක ගොඩක් දික් වෙයි. ඉතින් ඒ වගේ ටෙක්නොලොජිස් ගැන ඒවා ටෙක්නොලොජිස් ගත්තොත් ඒ ෆීචර්ස් ගත්තොත් ගොඩක් ගේම් එන්ජින්ස් වල ඒවා පොදු දේවල්. හැබැයි ඒක කරන්න පුළුවන් ප්‍රමාණය තමයි වෙනස් වෙන්නේ. නැත්නම් ඒක කරන්න පුළුවන් ලේසිකම සහ අමාරුකම කියන දේවල් තමයි වෙනස් වෙන්නේ. ඒ හැම ගේම් එන්ජින් එකේම කම්පෙයාර් කරද්දී. ඉතින් ඒ දේවල් එක ටෙක්නොලොජිස් ගැනත් මේ channel එක ඇතුලේ මම ඉස්සරහට වීඩියෝස් අතරම කරන්න ප්ලෑන් එකක් කරගෙන ඉන්නවා. ඉතින් බේසික්ස් යටතේ අපි බලමු ඒ දේවල් කොහොමද වෙන්නේ කියලා. Hey everyone, it's exciting times here at the studio because we've got the release of Tom Clancy's The Division 2 just around the corner. And a massive part of the game is obviously the Snowdrop Engine. And as you may know, Snowdrop is used not only here at Massive, where it's developed, but it's also used at different UbiSoft studios around the world. It's used to produce a variety of different games, from the likes of Division 1 and 2 to games like Starlink and South Park. With this in mind, I thought it'd be fun to film with one of our leads working on our very own engine. Snowdrop. So I'm just waiting for Simona now. I'm a bit early to the meeting, but she should be here any minute now. And there she is. Hey, you ready to go? Yeah. Let's go. So I was thinking we could start off easy. So who are you and what do you do here at Massive? So my name is Simona Tassinari and I'm the lead programmer for the Snowdrop team. And what exactly does that entail? Because I think there's a lot of people that don't really understand that role. Well, the Snowdrop team in particular has a clear focus on helping developing Snowdrop and help the collaboration between multiple projects using it. So I help setting up the strategic vision of the team and what we should be working on to make the collaboration with other UbiSoft studios even more fruitful and productive. Sounds so interesting. As you know, Snowdrop is being used all around the world, which means that we have many team members working remotely. So I think the real question is, why are so many UbiSoft studios using Snowdrop? What makes it so special? I would say there are many reasons. It's modern, it's cutting edge, it's very modular, so you can mix and match with it. The tools are incredibly powerful, and the Snowdrop technology lets content developers create lots of things independently. And most importantly, it's really flexible and designed from the ground up to be flexible. And if you and your team can develop tools that are reusable, the whole of UbiSoft can benefit. So what made you apply to job developing Snowdrop here at Massive? What was it that initially attracted you? Well, I was actually headhunted by UbiSoft internal headhunting, and I was initially attracted to Massive in particular, and also the work ethic and culture in Sweden. But then I came for the interview, and it became really clear that there was a strong vision for where the engine was going to be going, and investment and belief, and that's really the thing that makes me happy to be here as well. And I remember being in the interview and someone actually showed me the tools. I was completely blown away. It was amazing. Even so many years ago, it was already so cutting edge and advanced, and I really wanted to be here from that moment on. Right. ඉතින් ටෙක්නොලොජි එක ගැන කතා කරොත් මේගොල්ලොන්ගේ ටෙක්නොලොජි එක කියන්නේ මම ඕවර් එකක් දෙන්නේ හරිද මම ඩීටේල් එකක් නෙමෙයි යන්නේ. එතකොට මේගොල්ලොන්ගේ එන්ජින් එක කෝඩ් කරලා තියෙන්නේ C++ වලින් තමයි ගොඩක්ම. ඉතින් මේක 2009 දී තමයි මේගොල්ලෝ හදන්න පටන් ගත්තයි කියලා කියන්නේ මේ Massive Entertainment එකෙන්. එතකොට දැන් මේකේ කෝ ගේම් එන්ජින් එක පවර් වෙලා තියෙන්නේ නෝඩ් බේස් සිස්ටම් එකකින්. එහෙමත් නැත්නම් ඕගොල්ලෝ ගොඩක් දන්න Unreal Engine එකේ වගේ blueprint system එකකට සමාන system එකකින් තමයි මේක base වෙලා තියෙන්නේ. මොකද blueprints කියලා කියන්නේ node based system එකක්. එතකොට මේ වගේ node based system එකක්
බේස් කරගෙන තමයි මේ එන්ජින් එක හදලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක් ඩයිනමික් ඉන්ටර්කනෙක්ටඩ් ෆ්ලෙක්සිබල් සිස්ටම් එකක් තියෙන ගේම් එන්ජින් එකක් විදිහට මේගොල්ලෝ හඳුන්වලා දෙනවා. ඊට අමතරව මේගොල්ලෝ කියනවා ලයිටිං ඇන්ඩ් ඩිස්ට්‍රැක්ෂන් සිස්ටම් එක මේගොල්ලෝ ඉන්ස්පයර් වෙලා තියෙන්නේ ෆිල්ම් ප්‍රොඩක්ෂන් ටෙක්නික්ස් වලින් කියලා. ඉතින් මේ නිසා මේ ලයිටිං සහ ඩිස්ට්‍රැක්ෂන් කියන දෙකට සෑහෙන ලොකු තැනක් තියෙනවා මේ ගේම් එන්ජින් එක ඇතුලේ. මේගොල්ලෝ කියන විදිහට අනිත් ගේම් එන්ජින්ස් උත් එක්ක කම්පෙයාර් කරලා බලද්දි මොකද ෆිල්ම් ප්‍රොඩක්ෂන් ටෙක්නික්ස් උත් මේගොල්ලෝ ගොඩක් ඉන්ස්පයර් කරලා තියෙන නිසා මේ සිස්ටම් එක හදනකොට ඊට අමතරව මේගොල්ලෝ කියනවා මේ නෝඩ් බේස් සිස්ටම් එකෙන් ඒගොල්ලන්ට ලින්ක් කරන්න පුළුවන්ලු රෙන්ඩරින් AI මිෂන් ස්ක්‍රිප්ට්ස් UI ඒ දේවල් ටික ඔක්කොම මේගොල්ලන්ට ලින්ක් කරගන්න පුළුවන්ලු මේ ගේම් එන්ජින් එක ඇතුළේ ඔය නෝඩ් බේස් සිස්ටම් එකත් එක්ක ඊට අමතරව රියලිස්ටික් ඩේ ඇන්ඩ් නයිට් චේන්ජ් එකක් තියෙනවා ඒගොල්ලන්ගේ ඊට පස්සේ ග්ලෝබල් වොලියුමෙට්‍රික් ලයිටින් කියන සිස්ටම් එක ඊට පස්සේ මේ ප්‍රොසීඩියල් ඩිස්ට්‍රැක්ෂන් කියන එක මේගොල්ලෝ ගොඩක් තැන්වලදී පෙන්නනවා මොකද ප්‍රොසීඩියල් ඩිස්ට්‍රැක්ෂන් කියන එක ගොඩක්ම යූසර් ෆ්‍රෙන්ඩලි විදියට තියෙනවා මේකේ හදලා රයිට් ඕනම ඔබ්ජෙක්ට් එකකට මේගොල්ලෝ හදලා තියෙනවා හොඳ ප්‍රොසීඩියල් ඩිස්ට්‍රැක්ෂන් පාර්ට් එකක් ගොඩක්ම ඩිවිෂන් එකේදී තමයි මේ පාර්ට් එක මේගොල්ලෝ ෂෝකේස් කරන්නේ ඉතින් මේක ගොඩක් තැන්වලදී මේගොල්ලෝ කියනවා මොකද ප්‍රොසීඩියුරල් කියලා කියන්නේ මේක ඇල්ගොරිදමිකලි තමයි වැඩ කරන්නේ. එතකොට මැනුවල් ඒ දේවල් ඩිස්ට්‍රැක්ෂන් මෙතඩ්ස් හදන්න ඕනේ නැහැ. ඔටෝමැටිකලි ඒ අපි ඇසෙට් එකක් දුන්නාම 3D මොඩල් එකක් දුන්නාම ඒක ඩිස්ට්‍රැක්ට් වෙනවා. අපි ඒකට ෂූට් කරොත් ඒ වගේ දෙයක්. right ඕගොල්ලන්ට මේ වීඩියෝස් අපි පෙන්නන වීඩියෝස් වලිනුත් මේ දෙක දකින්න පුළුවන්. ඊට පස්සේ ඇඩ්වාන්ස් පාටිකල් සිස්ටම් එකක් සහ විෂුවල් ඉෆෙක්ට්ස් පැත්තක් තියෙනවා සහ ඩයිනමික් මැටීරියල් ෂේඩර්ස් මේගොල්ලන්ගේ තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. එතකොට මේගොල්ලෝ අර කියන්නේ මේ ගේම් එන්ජින් එකට Microsoft Windows PlayStation 4, Xbox, Nintendo Switch සහ Stadia කියන platforms වලට games export කරන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් මේක දැම්ම කියලා ඔයගොල්ලෝ වරදවා වටහා ගන්න එපා. මේක දැම්ම කියලා මේගොල්ලෝ මේක public දෙනවා කියලා. මේගොල්ලෝ කියන්නේ game engine එකේ potential එක තමයි මේ හැමතැනදීම මේගොල්ලෝ market කරන්නේ අපි ගාව මෙහෙම එකක් තියෙන්නේ කියලා. ඊට පස්සේ Snowdrop එකේ logo එකත් ඔන්න වගේ ලස්සන logo එකක් තමයි තියෙන්නේ. ඉතින් චුට්ටක් අමුතු එකක්. ඉතින් මේ විදිහට තමයි user interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ Snowdrop එකේ right එතකොට මේක ඇත්තටම ගත්තොත් එහෙම ටිකක් rough ඒ කියන්නේ Unreal Engine CryEngine වලට සාපේක්ෂව ගත්තොත් ටිකක් rough වගේ දැනෙනවා හැබැයි මේක මේ හදලා තියෙන විදිහට සෑහෙන user friendly කියලා තමයි කියන්නේ වැඩ කරනකොට look එක wise කොහොම වුණා හැබැයි මේක සාමාන්‍යයෙන් look එක wise ඒ තියෙන colors ඒ දේවල් ගද්දි සහ ඒ tools place වෙලා තියෙන විදිහ බලද්දි මට හිතෙනවා ඒකත් එතන රෆ් කිව්වට ගොඩක් රෆ්මත් නැහැ කියලා. ඉතින් මේ තියෙන ඒගොල්ලන්ගේ තවත් ස්ක්‍රීන්ෂොට් එකක්. ඉතින් ඔයගොල්ලන්ගේ ගේම්ස් වල ඔයගොල්ලන්ට පේන විදිහ පාටිකල් සිස්ටම් එක කොහොමද, ෆයර් එක කොහොමද. ඉතින් මේ දේවල් මේගොල්ලන් ගොඩක් ඇඩ්වාන්ස් කියලා තමයි මේගොල්ලෝ අර කියන විදිහට කියන්නේ. Peggy 18. We wanted to create an engine that was capable of creating truly next generation of AAA games. But we also saw that as games were getting bigger, so were the projects working on them. And we wanted to go better, not bigger. And we all wanted to be smart and not rely on brute force. The engine should also support how we work in the studio, which is a lot of quick iterations on features, have a lot of creativity and the freedom to experiment and prototype. The core of the Snowdrop engine is a node-based scripting system. This is really the beating heart of the engine that allows us to do what we do. It affects all systems of the engine, from rendering to AI to mission scripting and the UI. It allows us to quickly develop our assets and to preview them and interact with them in ways that have never been done before in the industry. It's so easy to use and to set up that you really have the freedom and time to explore different options. The editor is basically just a set of different windows that you can move around whatever you want. And if you work in a specific way, you can adjust the editor to fit your needs. Working with the engine is kind of like solving a puzzle because the components are usually already there. It's just a matter of how you combine them together. You can do whatever you want. It's like Lego because it's just different building blocks and you can test, does this fit here?
more or less. You can make some really cool results just by very simple components. I really enjoy to work with it. At Massive, I would call our work style a form of hectic fun. We're very busy all the time, and we like to use our talents to really try to make the best product that we can. All right, the store was empty. I heard that gunfire. There's always that chance of somebody's eyes glazing over and they realizing, but what if we do this? And that person runs out and comes back with this fantastic idea that somebody hasn't tried before. We're really creating something new and unique together. With this power and with the usability in the tools, we saw that people really excelled in what they created. We got amazing graphics, we got new features, and we got unique innovations that we didn't expect, but that really pushed the engine forward. And all this was thanks to the foundation that the engine and the tools supplied. Between the philosophy of our company and the power of our technology, what we've achieved is to empower our artists to really achieve levels of quality never before seen. ඊට පස්සේ මේකේ ෆීචර්ස් ගත්තොත් මෙන්න මේගොල්ලෝ මෙන්න මේ ෆීචර්ස් ඒ කියන්නේ මේ ෆීචර්ස් කියන ඒවා මම අර කිව්වොත් වගේ මේ හැම එකේම තියෙන හැම ගේම් එන්ජින් එකේම මේ ෆීචර්ස් තියෙනවා. හැබැයි මේ වගේ අතින් මේ ගේම් එන්ජින් එක ගොඩක් උඩ තැනක තියෙනවා. ඒ කියන්නේ එහෙමත් නැත්නම් වෙනස් ටෙක්නොලොජිස් පාවිච්චි කරනවා කියලා තමයි මේගොල්ලෝ මේ ෆීචර්ස් highlight කරන එකෙන් කියන්නේ. right? එහෙම නැතුව මේ ගේම් එන්ජින් එකේ විතරක් මේ ෆීචර්ස් තියෙනවා කියලා එහෙම එකක් නැහැ. right? මොකද එක එක ගේම් එන්ජින්ස් වල එක එක ඇල්ගොරිතම්ස් එක එක ටෙක්නොලොජිස් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේගොල්ලෝ කියනවා අපි ගාවත් තියෙනවා මේවට හොඳ ටෙක්නොලොජිස් හොඳ ඇල්ගොරිතම්ස් මේ එහෙම කියලා මේගොල්ලෝ කියනවා. එතකොට පළවෙනි එක තමයි මොඩියුලැරිටි කියලා කියන්නේ. මොඩියුල්ස් කඩලා මේගොල්ලන්ගේ ගොඩක් ෆීචර්ස් පාවිච්චි කරන්න පුළුවන් ලේසි විදියට කියලා කියනවා. ඊට පස්සේ බිල්ඩ් ටයිම් එක ගොඩක් අඩුයි කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. මේගොල්ලන්ගේ එකේ ඊට පස්සේ අර කිව්වා වගේ නෝඩ් ග්‍රාෆ් හොඳ සිස්ටම් එකක් තියෙනවා කියලා කියනවා. එතකොට මේකේ කියනවා what you see is what you get. ඒ කියන්නේ මේගොල්ලෝගේ විශේෂ තැනක් මේගොල්ලෝ කියනවා එඩිටර් එකේදී ගේම් එක එන්ජින් එකේ පාවිච්චි කරනකොට එඩිටර් එකේදී දකින්න දේම තමයි ඒගොල්ලෝ ගේම් එක එක්ස්පෝර්ට් කරාමත් ඒගොල්ලන්ට දකින්න හම්බෙන්නේ ඒ දෙක අතර කිසි වෙනසක් නැහැ. මොකද සමහර ගේම් එන්ජින්ස් වල පොඩි වෙනස්කම් තියෙනවා. ගේම් එන්ජින් එකේ එඩිටර් එකේදී දකින්න එකයි ඊට පස්සේ එක්ස්පෝර්ට් කරාම ඊට වඩා වෙනස් දෙයක් තමයි දකින්නේ. ඉතින් ඒක මේගොල්ලන්ගේ පුළුවන් තරම් මේගොල්ලෝ හදලා තියනවලු එක්සැක්ට් සේම් ඒ කියන්නේ 100% වගේ වෙනසක් වෙන්නේ නැතුව එක්ස්පෝර්ට් එක වෙන්නේ. ඊට අමතරව මේගොල්ලෝගේ ඇනිමේෂන් සිස්ටම් එකක් මේක ඇතුලේ තියෙනවා කියලා කියනවා. ඊට පස්සේ යූසර් ඉන්ටර්ෆේස් එකත් ගොඩක් ඇඩ්වාන්ස් විදියට කස්ටමයිසබල් විදියට තමයිලු මේගොල්ලන්ගේ තියෙන්නේ. ඊට අමතරව ලයිටින් පාර්ට් එක අර කිව්වා වගේ ග්ලෝබල් වොලියුමෙට්‍රික් ඒ වගේ දේවල් තියෙනවා. සහ 2021 දී මේගොල්ලෝ කියනවා ඒ කියන්නේ මේගොල්ලන්ගේ අලුත් Snowdrop Engine එක මේගොල්ලෝ RTX පැත්තටත් ගොඩක් ඩිවෙලොප් කරනවා කියලා ඒ පැත්ත ගන්න. ඒ පැත්ත හොඳටම යූස් වෙන්න මේ එන්ජින් එක ඇතුලේ. ඊට පස්සේ ප්‍රොෆයිලින් කියලා කියන්නේ ඔය data manage කරන සිස්ටම් එකක් එහෙම ඒගොල්ලන්ගේ හොඳට තියෙනවලු bugs හොයාගන්න ලේසිලු. ඒක fix කරන්න එතකොට ලේසි එහෙම කියලා කතාවක ඒගොල්ලෝ කියනවා. ඊට පස්සේ rendering part එකත් ගොඩක් හොඳට කරන්න පුළුවන් සහ productivity එක වැඩි කියලා කියනවා. ඒගොල්ලෝ පාවිච්චි කරන game එකක් develop කරන pipeline එකේදී. සහ එතකොට AI part එකටත් මේකේ ගොඩක් I can presets වගේ තියෙනවලු ඒවා ඉතින් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ගොඩක් GDC වගේ platforms වලදී මේගොල්ලෝ ගොඩක් ඔය ඒගොල්ලන්ගේ games වල AI part එකේම ගැන කතා කරනවා. එතකොට ඔය AI වලට එහෙමත් මේගොල්ලන්ගේ ගොඩක් system තියෙනවලු. ඊට පස්සේ audio පැත්තටත් මේකේ development එකක් කරලා ඒ කියන්නේ ඒ වගේ පැතිත් වලත් විශේෂ දේවල් තියෙනවා හැම කියලා තමයි මේගොල්ලෝ ඉතින් මේ කියන්නේ. ඉතින් මේ දේවල් ගැන ඔයගොල්ලන්ට තවදුරටත් ඕනනම් හොයලා බලන්න පුළුවන්. අර කිව්වා වගේ වීඩියෝස් වලින් ඒ වගේ දේවල් වල. හැබැයි ගොඩක් අර Unreal Engine, CryEngine ඒ වගේ public available දේවල් වගේ ඒගොල්ලෝ technologies අපි මෙන්න මෙහෙමයි හදලා තියෙන්නේ එහෙම කියන්නේ ගොඩක් වෙලාවට ටෙක්නොලොජි එක එළියෙන් පේන විදිහට. ඒ කියන්නේ අපිට මෙන්න මේ විදිහට ලේසියෙන් මේක පාවිච්චි කරන්න පුළුවන් කියන එක තමයි ඒගොල්ලෝ ගොඩක් තැන්වලදී පෙන්නන්නේ. ඒගොල්ලෝ ගොඩාක් ඩීප් එක ගැන එළියට විස්තර දෙන්නේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ ඒක public available නැති engine එකක් නිසා. Snowdrop is one of the most flexible engines that I've worked with. It has always been about giving power to the developer and letting them come up with creative ways to solve problems. That's a baby for Massive, one of those big creations that we're proud of. All the tools share a common core. What you see is what you get. It really feels like a tool that was built for artists. So
So the philosophy is that we try to make all the iteration times and all the workflows as short as possible because we value our artists and our programmers' time. If something is slow, we will work on it and make it better for you. It all goes back to that iteration time. How do we make that faster? The UI of Snowdrop is consistent across various different tools, so it allows you to go from creating a prop to scripting a level, and the environment feels the same. We work really hard to make sure that it stays consistent so you feel comfortable and you spend less time clicking around in menus trying to guess where is this thing. And having designers here to help us with that makes it even better. Developers are the users. What we create is just for them. How can we make them more efficient and eliminate unnecessary steps in their work? We want them to be happy, we want them to work, not wait. Having tools which allow developers to iterate quickly is key. Construction graphs is a good example. It allowed us to cut down the time it would take to prop a street, and it gave us more variation when building the world. We try to make Snowdrop scalable and not over-engineer it. Snowdrop is being developed for the specific purpose of making a game. At Massive, we try to keep the game always playable. This is really important because it ensures that we can always test things. We provide all the pieces that you will need when building a game. For example, the Snowdrop in-engine profiler gives the necessary performance and memory tracking tools that the programmers need to find hotspots in the code and to fix them. It runs at all times. It's always available. You can always open it up and see what is going on in your application and in your code. One of the most exciting things we implemented for the engine for the division was the destruction system. We'd add one node, adjust some settings, and you get the procedural destruction system taking care of most of the work for you. I think some of the coolest stuff with destruction we were able to do was like the planks splitting apart when they would get shot and just falling with the physics attached to them, or the tiles in the subway being able to shoot them and a chunk of the tile falling off. Like that all comes from having this procedural destruction system already there, and it looks really good. Another example of tech that we developed in Snowdrop to support the game is snow painting. The snow painting allows the artist to paint in the level, and then our shaders will pick up on that and cover the ground with snow or water. And that combined with the screen space snow gives us the overall look. The Snowdrop engine can be used both for a third-person shooter like The Division, as well as 2D animated games like South Park. We think that the other teams at UbiSoft are interested in our engine because you can do many things with it, and due to its modularity and its philosophy, other teams find it good to use for very different purposes. We would like to make sure that those teams are also comfortable working with it, that they're efficient, that it meets their needs regardless of what the project is. Snowdrop development hasn't stopped with shipping The Division. One of the exciting things is that Snowdrop is always evolving. ඊට පස්සේ මේගොල්ලෝගේ මේ රීසන්ට් ගේම්ස් ගත්තොත් ඉතින් මෙන්න මේ ගේම්ස් ටික තමයි මේ ගේම් එන්ජින් එකෙන් ගොඩක්ම ෆේමස් වුණ ගේම්ස් ටික. ඉතින් එකක් තමයි මේ දැන් එකක් තමයි කියන්නේ මේ ටොම් ක්ලැන්සිස් ඩිවිෂන් එක සහ ඩිවිෂන් 2 එක තමයි අර කිව්වොත් වගේ මුලදිම ප්‍රසිද්ධ වුණේ. ඊට පස්සේ ස්ටාර්ලින්ක් කියලා බැටල් ෆෝ ඇට්ලස් කියලා ගේම් එකක් තියෙනවා. ඊට පස්සේ ඊට අමතරව මේගොල්ලන්ගේ තියෙනවා ද සෙට්ලර්ස් කියලා ගේම් එකක්. මේ සෙට්ලර්ස් කියලා කියන්නේ UbiSoft ස්ටුඩියෝ එකෙන් හදන එකක්. ඊට පස්සේ සවුත් පාක් කියලා ගේම් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඒක පොඩ්ඩක් කාටුනිෂ් ගේම් එකක්. ඊට පස්සේ ගොඩක් ස්ටයිලයිස් ගේම් එකක් තමයි මාරියෝ රැබිට්ස් කියලා කියන්නේ. එතකොට මාරියෝ ප්ලස් රැබිට්ස් කින්ග්ඩම් බැටල් කියන ගේම් එක. ඉතින් ඒකත් පොඩ්ඩක් රීසන්ට් ගේම් එකක්. ඊට අමතරව මේගොල්ලෝ මේ E3 එකේදී ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා රොක්ස්මිත් කියන එක. රොක්ස්මිත් කියලා කියන්නේ ඔය මියුසික් කරන කට්ටියට පාවිච්චි කරන්න පුළුවන් එකක්. ඒක ඉතින් ග්‍රැෆික්ස් වලටත් වඩා ඒකේ තියෙන ෆන්ක්ෂනැලිටිස් අතින් තමයි ගොඩක් වෙනස් වෙන්නේ. ඉතින් ඊට අමතරව ඇවටා කියන ගේම් එක. ඉතින් මේගොල්ලෝ E3 එකේදී ඉන්ට්‍රොඩියුස් කරා මේගොල්ලෝ ඇවටා ගේම් එක අරන් එනවා සහ මේගොල්ලෝ කියනවා Star Wars කියන ප්‍රොජෙක්ට් එකත් මේගොල්ලෝ ලූකස් ෆිල්ම් එකත් එක්ක එකතු වෙලා කරනවා කියලා. ඉතින් ඔය ගේම්ස් ඔක්කොම ටික මේගොල්ලෝ කියන්නේ මේගොල්ලන්ගේ මේ Snowdrop engine එකෙන් මේගොල්ලෝ ඩෙවලොප් කරනවා කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට ගන්න තියෙන ලොකුම අයිඩියා එක තමයි මේ ගේම්ස් ගොඩක් එකිනෙකට වෙනස්. ඇවටා කියලා කියන්නේ ගොඩක් රියලිසම් අතින් එකක්. රොක්ස්මිත් කියලා කියන්නේ වෙනමම නිකන් අර මියුසික් වලට තියෙන මේ මියුසික් පාර්ට්ස් ගන්නගෙන එහෙම හදන එකක්. ඉතින් ඒක වෙනමම එකක්. ඊට පස්සේ සෙට්ලර්ස් කියන එක
වෙනම පාර්ට් එකක් ඊට පස්සේ කියන්නේ ඒකේ ගේම් ජොනර් එක වෙනයි ඊට සවුත් පාක් කියන එකේ ගේම් එකේ ස්ටයිල් එක වෙනයි මාරියෝ රැබිට්ස් කියන එකේ ගේම් එකේ වෙනම ස්ටයිල් එකක් රයිට් ඒක ස්ටාර්ලින් කියලා කියන්නේත් වෙනම එකක් එතකොට මේගොල්ලන්ගේ අර සෑහෙන versatile මේ ගේම් එන්ජින් එක කියන්නේ අර කිව්වා වගේ මේක සෑහෙන ඇග්නොස්ටික් කියලා අර කිව්ව එක ගොඩක් ජෙනරලයිස් කරලා තියෙන්නේ මේ ඕනම ටයිප් එක ගේම් එකක් මේගොල්ලන්ගේ මේ ගේම් එන්ජින් එකට හදන්න පුළුවන් ඒක ඕපන් වර්ල්ඩ් උනත් නැතත් ඕන එකක් පුළුවන් ඉතින් ඒ නිසා මේක සෑහෙන පවර්ෆුල් කියලා මේගොල්ලෝ කියනවා right ඉතින් අපි හරියටම දන්නේ නැහැ කොහොමද Unreal Engine ඒවත් එක්ක කම්පෙයාර් කරද්දි මේව කොහොමද තියෙන්නේ කියලා අපිට සමහරට රිසර්ච් එක කරොත් හොයලා ගන්න පුළුවන් වෙයි අපි බලමු මේ දේවල් හැබැයි ඉතින් ගොඩක් මොලකුවට ඒව ගැන හොයලා වැඩකුත් නැහැ කියලා හිතනවා මොකද ඒගොල්ලන්ගේ ඉතින් ටෙක්නොලොජිස් තියෙනවා ඒගොල්ලන්ගේ විදිහට ඒගොල්ලෝ පාවිච්චි කරනවා අපිට දැන් ඉතින් Snowdrop එක පාවිච්චි කරන්න බැරි නිසා අපි ඒවා ඉතින් අපේ Unreal Engine එකක් වගේ Unity CryEngine එක කම්පෙයාර් කරලා ලොකුවට වැඩකුත් නැහැ හැබැයි ඉතින් අපිට ඉන්ට්‍රස්ට් එක තියෙනවා නම් ඔයාලට ටෙක්නොලොජි වයිස් ඉන්ට්‍රස්ට් එක තියෙනවා නම් ඔයාලට සර්ච් කරලා බලන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඊට පස්සේ මේගොල්ලන්ගේ ජොබ් ඕපනින්ග්ස් උනත් තියෙනවා මේ මැසිව් මේ දැන් තියෙන ජොබ් ඕපනින්ග්ස් ටිකක් මේ වෙලාවේදී මැසිව් එන්ටර්ටේන්මන්ට් එක ඇතුලේ ඕගොල්ලන්ට පුළුවන් මේ ඒගොල්ලන්ගේ ගේම් එන්ජින් එක ඩෙවලොප් කරන්න මෙන්න මේ පැති වලින් ඕගොල්ලන්ට සෙට් වෙන්න මේ ගේම්ස් ඩෙවලොප් නෙමෙයි ගේම් එන්ජින් එක Snowdrop engine එකේ audio programmer කෙනෙක් මේගොල්ලන්ට ඕනෙලු ඊට පස්සේ data manager support engineer මේවා තියෙනවා ඊට පස්සේ full stack developer තියෙනවා graphic programmer QC tester senior end programmer ඔය වගේ job openings ටිකක් තියෙනවලු ඉතින් ඕගොල්ලන්ට ඒගොල්ලන්ගේ site එකට ගියොත් බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ job openings ටික මොනවාද ඒ වගේ job description එක මොනවාද එහෙම කියලා ඉතින් මේ ඔක්කොම job openings full time Sweden වල Malmö කියන පැත්තේ තමයි තියෙන්නේ ඉතින් ඕගොල්ලන්ට මේ පැත්තට ඕගොල්ලෝ ගිහිල්ලා site එකට බලලා job description එක බලවම ඕගොල්ලෝ programmer කෙනෙක් නම් ඕගොල්ලෝ software engineer කෙනෙක් නම් ඕගොල්ලන්ට මේ වගේ පැත්තක් හොඳටම කරන්න පුළුවන් නම් ඕගොල්ලන්ට game engine එකක development එකට join වෙන්න ආස නම් ඕගොල්ලන්ට පුළුවන් මේක try out කරලා බලන්න. ඉතින් ඕගොල්ලන්ට හොඳම දේ තමයි ඉතින් ඒ කියන්නේ මේ වගේ job openings ඕන තරම් තියෙනවා. ලංකාවේ කට්ටිය මේ වගේ පැති වලට ඇත්තටම interest එකක් නැත්තේ ඇයි කියලා මට හිතා ගන්න බෑ. මොකද ඕන තරම් job openings තියෙනවා. සමහර අය හැබැයි UbiSoft ඒ වගේ පැති වල ඉන්නවා ලංකාවේ අය වුණත් මම කීප දෙනෙක් දන්නේ ඉන්නවා. ඉතින් ඒ වුණාට මේ පැත්තට අර ගොඩක් කට්ටිය නැහැ. ඉතින් ලංකාවේ ගේම් එකක් හැදුවා කෙසේතත් ඕගොල්ලන්ට පුළුවන් දැනට තියෙන වීඩියෝ ගේම් ඉන්ඩස්ට්‍රි එකටත් මේ විදියට ජොබ් ඕපනින්ග්ස් වලට යන්න. ඉතින් ඒගොල්ලන්ගේ ඔෆිෂියල් සයිට්ස් වලට ගිහිල්ලා බලන්න අනිවාර්යෙන් මේ දේවල් වල ඒගොල්ලන්ගේ ජොබ් ඕපනින්ග්ස් තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් කියවලා බලන්න ඒගොල්ලෝ මොනවද බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ගෙන් මේ දේවල් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් අපි ඉස්සරහට මේ channel එකේ ඔය එක එක විදිහේ jobs මොනවද තියෙන්නේ ඕගොල්ලන්ට කොයි වගේ තැන්වලින්ද මේ game industry එකේ jobs හොයාගන්න පුළුවන් කියලාත් අපි ඕගොල්ලන්ට ඉස්සරහට අරගෙන එනවා. ඒ දේවලුත් විස්තර කරලා ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට හොඳ දැනුමක් අපිට දෙන්න පුළුවන් වෙයි කියලා මේ පැති වලින් අපි මොකද overall පැත්තම මේ master class එක ඇතුලේ cover කරන්න තමයි ඉන්නේ. ඕගොල්ලන්ට video game industry එකට 100% ඕගොල්ලන්ගේ පැත්තෙන් බහින්න පුළුවන් වෙන විදිහට risk එකක්ම නැතුව. Snowdrop's really evolved over the years, starting out as a prototype engine, then developing further with Division 1, and now it's being used in studios across UbiSoft for a wide range of game types, and it's really exciting to see where it'll go next. Our mission here at Snowdrop is to develop the most powerful technology we can for our games. We have to make this available to our developers to best capitalize on this and bring those games to the next level. Snowdrop is a data-driven engine. This means that world designers, gameplay designers, and other content creators don't need the constant support of programmers to implement their work. They can actually put this directly into the editor and engine and drive the next steps of the game process. That means that the designer can go from an idea to something they can see on screen in no time. For example, this car is actually a complex system of nodes that exposes values so the designer can easily change the look and feel of the car. Be able to use the same car, but with these options, make every scene look unique. You can twist the door, you can break a window, change the colors, change the scraping. You have so much power as a designer. It's all about empowering our creators
and the game teams to make these games without bothering them with technical boundaries, but actually enabling them to reach those new levels with our tech. I think the way Snowdrop empowers creators is by dividing the work. So the designers, they only ask programmers to modify the tool, and then they use the tool to modify the game feature. So they don't go back and forth with the programmer about the feature itself. And it also provides a lot of things for the client and server communication, so you don't really have to think about that. Snowdrop is very focused on the end user experience and even some small details that you can change for your needs. For example, movement in the level or how the editors are set up. So yeah, it's very easy to use. We're able to work with the game developers to figure out what they need next, where the technology is going with the use of the game, and solve the problems they are having now and tomorrow. We're able to do this because we both have the Snowdrop team and our engine built in-house at UbiSoft. ඉතින් ඊට අමතරව කියන්න තියෙන දේ තමයි මේගොල්ලෝ අර විශේෂයෙන්ම කිව්වොත් අර 2021 දී E3 කියන එක්සිබිෂන් එකේදී මේගොල්ලෝ Avatar Frontiers of Pandora කියන වීඩියෝ ගේම් එක මේගොල්ලෝ ඩෙවලොප් කරනවා කියලා මේ UbiSoft එක සහ Massive Entertainment එක එකතු වෙලා මේ කරනවා කියලා මේගොල්ලෝ announce කරා. ඉතින් මේගොල්ලෝ කියලා දෙනවා මේක first person action adventure ගේම් එකක් කියලා. ඉතින් මේක Lightstorm Entertainment සහ Disney කියන අර Avatar ෆිල්ම් එක හදපු කට්ටියත් එක්ක එකතු වෙලා තමයි කරන්නේ. ඉතින් මේකට ජේම්ස් කැමරනුත් සම්බන්ධයි කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් ඊට අමතරව මේකේ තියෙන විශේෂත්වය තමයි මේක අලුත්ම version එකකින් Snowdrop Engine එකේ latestම version එකකින් තමයි මේගොල්ලෝ හදන්නේ. එතකොට දැන් මේගොල්ලෝ Star Wars project එකක් යනවා කියලා කියනවනේ. එතකොට දැන් Star Wars project එකත් ඇත්තටම මෑතකදී තමයි මේගොල්ලෝ agreement එක ගත්තේ. එතකොට මේ Star Wars project එකත් අනිවාර්යයෙන්ම මේ Snowdrop අලුත් engine එකෙන් ඒගොල්ලෝ කරනවා කියන එක ගැන මට සෑහෙන ලොකු විශ්වාසයක් තියෙනවා. මොකද ඒකත් මෑතකදී ආව නිසා. ඉතින් මේ Snowdrop engine එකේ අලුත්ම version එකකින් මේක develop කරන නිසා මේකේ experience එක ගොඩක් වෙනස් වෙයි කලින් UbiSoft game වලට වඩා කියලා අපිට මේ සමහරට හිතෙන ඒ කියන්නේ සමහරට අපිට පොඩි මේ අනාවැකියක් වගේ කියන්න පුළුවන් වෙයි. හැබැයි ඉතින් ඒක කොච්චරක් දුරට UbiSoft එකකින් කරයිද කියන එක අපි දන්නේ නැහැ. මොකද ඒගොල්ලෝගේ ඒක marketing value එකක් දෙන තැනක් වුණත් වෙන්න පුළුවන්. අපි අලුත් මේකෙන් කරන්නේ එහෙමයි වුණාට අලුත් එකේ ලොකු වෙනසක් නැති වෙන්නත් පුළුවන්. හැබැයි මේගොල්ලෝ කියනවා සෑහෙන ලොකු development එකක් තියෙනවා කියලා මේ 2021 තියෙන 2021 දී Snowdrop engine එක දැන් තියෙන තැන. ඉතින් ඒකට අමතරව මේගොල්ලෝ කියනවා මේ අලුත් engine එකේදී new generation consoles and PC වලටත් මේ game එක දාන්න පුළුවන් කියලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට PlayStation 5 එකයි Xbox එකේ අලුත් version එකයි ඒ ඔක්කොමත් එක්ක මේගොල්ලෝ port කරන්න පුළුවන් විදිහට සහ PC වලත් අලුත් RTX ඒ දේවල් වලට ඔක්කොම මේ හදන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ engine එක develop කරලා තියෙනවා කියලා කියන්නේ. ඉතින් මේගොල්ලෝ ඉතින් Avatar Frontiers Pandora කියන එක ඉතින් අර ගොඩක් Pandora කියන world එක ඇතුලේ ගොඩක් immersive මේ විදිහට open world experience එකක් දෙනවා කියලා කියනවා. ඉතින් මේක open world එකකට Avatar මම හිතන්නේ ආවෙම නැහැ. Avatar games ආවා එකක් දෙකක් පොඩි ඒවා ආවා. හැබැයි open world experience එකක් දුන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි ගොඩක් අය සෑහෙන මේ E3 එකේදී මේක ගැන කතා කරේ සහ E3 එකේදී අන්තිමටම පෙන්නවෙත් ඔය game එක. ඉතින් ඒකට හේතුව තමයි මේක තමයි දැනට UbiSoft එකේ තියෙන වටිනම game එක. මේගොල්ලෝගේ දැනට කරගෙන යන ගේම්ස් වලින් ඊට අමතරව ඉතින් මේගොල්ලෝ කියනවා මේක 2022 වෙනකන් රිලීස් වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව මේගොල්ලෝගේ ජේම්ස් කැමරන්ගේ මේ ෆිල්ම් සීරීස් එකේ Avatar 2 කියන ෆිල්ම් එක දැන් ගොඩක් මේ ඩිලේ වුණා ඔය මේ පැන්ඩමික් එකත් එක්ක. ඉතින් ඒකත් 2022 දෙසැම්බර් වලට තමයි දාලා තියෙන්නේ රිලීස් කරනවා කියලා. ඉතින් ඒකත් එක්ක හෝ ඒකින් පස්සේ හෝ මේ Avatar ගේම් එක මේගොල්ලෝ රිලීස් කරයි කියලා කියනවා. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දැන් මේ ගේම් එකේ ටෙක් රිවිව් එකක් සහ මේ ගේම් එකේ ට්‍රේලර් එක මේගොල්ලෝ කොහොමද E3 එකේදී මේක announce කරේ එහෙම කියලා ඔයගොල්ලෝ දැක්කේ නැත්තම්. So we're not done yet. Let's check in with our CEO, Yves Guillemot. Hi everyone. As you have seen, we have a fantastic and diverse lineup of games coming soon. And this is just the beginning. Thanks to all the teams at UbiSoft for what they achieved.
and for always striving to deliver the best possible game experiences. I'm humbled by their resilience, energy, and collaboration, especially during what has been a challenging year. I'm also proud of our industry's ability to bring together millions of players from around the world to share memorable experiences and moments of joy. This is one of the real powers of video games, and it is what motivates everyone at Ubisoft to do our best. Finally, my sincere thanks to you, the players. We appreciate the trust you place in us. Your involvement in our games communities keeps them growing and vibrant. We want to create original, enriching, long-lasting game worlds. And your contributions, feedback, and support make it possible. We also are proud that some of the biggest names in entertainment trust our creative teams to develop games within their universes. For example, you just saw Mario plus Rabbids Sparks of Hope, developed in collaboration with Nintendo, where everyone's favorite Mario and Rabbids characters return for an all-new adventure. And speaking of great partnerships, there is one more exciting thing we would like to show you today. It is a glimpse of the amazing journey that awaits you in one of the most beautiful but dangerous places of all, brought to life by the latest version of our Snowdrop Engine. I'm excited to share this first look with you now. Enjoy! The world of Avatar that James Cameron and his team at Lightstone brought to life is epic in so many ways. It's brimming with life,
It's bioluminescent at night, and it's majestic in scale as it is rich in details. As the world of Avatar is so different from anything we've done before, we had to do some major upgrades and big improvements to our engine. In the past, Snowdrop allowed us to build amazing cities, but to capture the natural beauty of Pandora, we needed to push Snowdrop even further. We have created the Pandora that you can experience from the deep, dense jungles on the ground to the grand vistas high up in the skies. So with Snowdrop, using the microdetail system, we can propagate thousands of assets in one frame. This allows us to have a lot more highly detailed environment for Pandora. For the game, we created a varied amount of vegetation using automated placement, and this is significantly more objects than we ever had before. So by moving visibility testing to the GPU, we can now process way more objects per frame. So the advantage of Snowdrop is that it can handle quite complex shaders. To add more life to the vegetation of Pandora, we created many interactive shaders that can be affected by the player, from real-time wind simulations and interactions to intelligent plants reacting to your presence. We don't just explore jungles on the ground, we also get to fly our bunch. So we added a new volumetric cloud system in Snowdrop to improve the visual quality of our sky. With ray tracing, we can now illuminate Pandora in a way we never could before. This way we can have real light reflect from the emission and the bioluminescence coming out from the plants, making Pandora more vibrant and more realistic. Real-time ray tracing allows us to greatly improve lighting in our game. Ray-traced global illumination and reflections make our game appear more naturally lit and more photorealistic, even when there are dynamic objects, dynamic weather, or time of day. The different activities that NPCs can perform in the world and the different animations they have can make the world feel really alive. So for Avatar, Frontiers of Pandora, we wanted to take this one step further and created a system where our NPCs understand the state of the world. For example, weather, player progression, or time of day. The teams at UbiSoft have done a fantastic job improving Snowdrop. In every project we do, we push the engine further. But Avatar, Frontiers and Pandora is without a doubt the biggest leap we've made so far. And we believe it will provide our players with a truly immersive Avatar experience on the new generation of hardware. ඉතින් මේ තියෙන්නේ ඇවටාගේ ස්ක්‍රීන්ෂොට්ස් කිහිපයක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක කොච්චර ලස්සනද කියලා. ඉතින් මේගොල්ලෝ කියන්නේ මේක in game ස්ක්‍රීන්ෂොට්ස් තමයි. කියන්නේ කැප්චර් කරලා තින්නේ කෙලින්ම ගේම් එන්ජින් එක ඇතුලෙන් කියන එක තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් අනිත් UbiSoft games වලට වඩා මම හිතන්නේ මේකේ සෑහෙන ප්‍රමාණයක ලස්සනක් තියෙනවා. සහ ඒගොල්ලෝ open world එකක් කිව්වම ඇවටා එකේ මාර පිස්සුවක්. ඉතින් ඒ නිසා එන්ජින් එක සෑහෙන තැනක ඇති කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු චුට්ටක් දැන් Snowdrop engine එක ගැන. ඔයගොල්ලෝ දන්නවා වීඩියෝස් බැලුවා. ඉතින් අර අනිත් ආව ප්‍රශ්නේ තමයි මොකද්ද මේ proprietary software කියලා කියන්නේ කියලා. ඉතින් එක්කෙනෙක් කියලා තිබ්බා මේ proprietary software එකක් නිසා මේක ඒ කියන්නේ මේ proprietary software එකක් නිසා මේක public available නැහැ කියලා. right. Proprietary software එකක් කියන එක අපි definition එක බලමු. Proprietary software එකක් කියලා කියන්නේ non free software එහෙමත් නැත්නම් closed source software එකක් කියලා කියනවා. එහෙමත් නැත්නම් non public license software එකක් කියලා කියනවා. generally ගත්තොත්. එතකොට ඒක open source කියන එකේ opposite එක තමයි වෙන්නේ. ඒ කියන්නේ open source කියන එකේ විරුද්ධ එක තමයි proprietary software කියලා කියන්නේ. එතකොට software වර්ග දෙකයි open source software, proprietary software. ඒක ඇතුලේ තව license හැබැයි බෙදෙන්න පුළුවන්. right. එක එක license වර්ග තියෙන්න පුළුවන්. එතකොට සමහර ඒවාට patent right උත් තියෙනවා. ඒ කියන්නේ patent right කියලා කියන්නේ වෙන කාටවත්ම කොහොමඩත්ම පාවිච්චි කරන්න බැරි වෙන patent right එක අරගත්ත ඒවා තියෙනවා. අපි තමයි මේක develop කරේ කියලා. එතකොට මේකෙදි දැන් computer software එක මේ license එක ඇතුලේදී මේක තියෙන කට්ටියට පුළුවන්. ඒ කියන්නේ proprietary යාට license එක තියෙනවා නම් එයාට පුළුවන් එයාගේ license එක adjust කරන්න මේකේ use කරන එක modify කරන එක, ඒ modify කරන ඒවා share කරන එක සහ ඒ software එක share කරන එක customize කරන්න තමන්ගේ ඒ කියන්නේ තමන්ට හැකියාව තියෙනවා. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ UbiSoft එකට තමයි මම හිතන්නේ massive එකට තමයි දැන් ඔය මේ Snowdrop එක අයිති කියලා. එතකොට
ඒගොල්ලොන්ට අයිතිය සහ ඒගොල්ලන්ට නිදහස තියෙනවා මේක යූස් කරන එක මොඩිෆයි කරන එක ෂෙයා මොඩිෆිකේෂන් ෂෙයා කරන එක සහ සොෆ්ට්වෙයාර් එක ෂෙයා කරන එක ගැන ඩිසිෂන් එකක් ගන්න. right? එතකොට proprietary software එකක් generally කිව්වට non free එකක් ඊට පස්සේ closed source එකක් කියලා non public එකක් කිව්වයි කියලා ඒගොල්ලන්ට බැරි නැහැ මේක publicly free දෙන්න. එහෙම කවුරුත් කියලා නැහැ. proprietary software සයිසන් එක ඇතුළේදී එයාට පුළුවන් කැමති නම් ඒක free දෙන්න. right? ඒක ඇල්ල හොඳට මතක තියාගන්න. එතකොට දැන් අපි මේ වෙනත් engines ගැන ටිකක් කතා කරමු. වෙන proprietary engines ටිකක් ගැන කතා කරොත් විවිධ game companies වලින් පාවිච්චි කරන 4A කියලා engine එකක් තියෙනවා. එතකොට 4A engine කියලා කියන්නේ Metro කියන game එක නැත්නම් Metro කියන game series එකම හදපු engine එක. එතකොට Alamo කියලා කියන්නේ කලින් ආපු Star Wars game set එකම හදපු game engine එක. Unreal කියන game engine එක ගොඩක්ම ප්‍රසිද්ධ වෙන්නේ Assassin's Creed series එකට. එතකොට මේ Unreal කියන එකත් මේ UbiSoft එකට අයිති game engine එකක්. ඊට අමතරව creation engine කියලා කියන්නේ Bethesda එකෙන් පාවිච්චි කරන engine එක. එතකොට මේගොල්ලෝ තමයි flow මේ engine එක පාවිච්චි කරලා තමයි Fallout, Elder Scroll කියන games එහෙම හදන්නේ. ඊට පස්සේ Decima කියලා කියන්නේ Guerrilla company එකෙන් හදපු එක. එතකොට Guerrilla Games කියලා කියන්නේ Killzone සහ Horizon Zero Dawn හදපු game ඒ company එක. එතකොට ඒගොල්ලෝ තමයි මේ Decima කියන engine එක හදන්නේ සහ මේගොල්ලෝ දැන් ඔයගොල්ලෝ දන්නවනේ Death Stranding කියන game එක. Death Stranding කියන එක ගෙනාවේ Hideo Kojima. ඒ Kojima Production කියන company එකකින්. එතකොට මේගොල්ලෝ Sony එක හරහා මේ Decima කියන එක පාවිච්චි කරන්න ඉල්ලගෙන තියෙනවා. right? මොකද Kojima කියලා කියන්නේ game developer කෙනෙක්ටත් වඩා එයාගේ කියන්නේ game developer කෙනෙක් කියන්නේ කියන්නේ Kojima ගේ පැත්ත තමයි අර game direction එකක් හදන එක. කියන්නේ එයාගේ narratives කොහොමද යන්නේ. ඒ පැත්තට තමයි එයා ගොඩක්ම වැඩි. එතකොට එයාගේම අලුත් company එකක් එයා පටන් ගත්තම ඒගොල්ලොන්ට එකපාර game engine එකක් නැහැනේ. එතකොට දැන් Horizon Zero Dawn සහ Killzone කියලා කියන්නේ හොඳටම කරපු games දෙකක් නිසා මේගොල්ලෝ කොහොම හරි Decima කියන game engine එක අරගෙන තිනවා මේගොල්ලන්ගේ මේ Death Stranding කියන game එකට. එතකොට අර Guerrilla Games එකකින් පිටතටත් මේ Decima කියන එක ගිහිල්ලා තියෙනවා Kojimaට විතරක්. right? නැත්නම් සාමාන්‍යයෙන් එහෙම යන්නේ. ඒක අනිවාර්යයෙන්ම Sony එකේ මැදිහත් වීමක් තියෙන්න ඕනේ ওই වැඩේට. මොකද Sony එකෙන් නිසා ওই games publish කරන්න නිසා මේ ඒ දේවල් කරන්නේ. ඊට පස්සේ දුනියා කියලා කියන්නේ UbiSoft එකේම තවත් engine එකක්. මේක CryEngine එක වෙනස් කරලා හදපු game engine එකක්. ඒ කියන්නේ CryEngine එකම අරගෙන ඒක ඒගොල්ලන්ට ඕන විදිහට වෙනස් කරලා හදපු එකක් තමයි දුනියා කියලා කියන්නේ. එතකොට මේකෙන් තමයි මුල්ම Far Cry එකේ එහෙම ආවේ. මුලින්ම ආපු Far Cry එකේම මේ දුනියා engine එකෙන් තමයි ආවේ. ඊට පස්සේ Far Cry ගොඩක් ඒවා හැබැයි ආවා මට මතක විදිහට මට හරියට මතක නැහැ. දුනියාගේ game list එක බලුවොත් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මොන Far Cry ටිකද දුනියාගෙන් ආවේ කියලා. ඊට පස්සේ EA games එකේ තියෙනවා Frostbite කියන game engine එක. මේ Frostbite එකත් මේ Snowdrop එක වගේම සෑහෙන ඒ කියන්නේ ඊටත් වඩා සමහරට ඇඩ්වාන්ස් දන්නේ කොහොමද ඒගොල්ලොත් ඒක මාකට් කරනවා සෑහෙන ඇඩ්වාන්ස් කියලා. ඉතින් අපි බලමු මම ඉස්සරහට Frostbite එක ගැන ඔයගොල්ලන්ට දේවල් ටිකක් කරුණු ටිකක් හොයලා ගේන්න බලන්න. Frostbite එක කියලා කියන්නේ සෑහෙන ලොකු තැනක තියෙන එකක්. හැබැයි අර Frostbite එක එහෙම වුණාට ඒ කියන්නේ Frostbite එක ඇත්තම කිව්වොත් Battlefield කියන සීරීස් එකට තමයි ඔරිජිනලි හදලා තියෙන්නේ. එතකොට Battlefield දැක්කනේ අලුත් ට්‍රේලර් එකකුත් මම හිතනවා ඔයගොල්ලෝ දකින්න ඇති කියලා. මේ සහ අලුත් Need for Speed මේ ගේම්ස් එහෙම ඔයගොල්ලෝ දකින්න ඇති කියලා හිතනවා. එතකොට ඒවත් එක බලද්දි Frostbite එකෙත් කොච්චර පොටෙන්ෂල් එකක් තියෙනවද කියලා ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්. right? Frostbite කියලා කියන්නේ සෑහෙන උඩ තැනක තියෙන ඇඩ්වාන්ස් එන්ජින් එකක්. ඊට අමතරව Unreal Engine, Unity සහ CryEngine කියලා කියන්නේ proprietary software තමයි අප්පා. හරි. ඒවත් proprietary තමයි. ඒවා public දුන්නට ඒවත් proprietary. ඒවා open source නෙමෙයිනේ. Unreal Engine එක කාටවත් අරගෙන source code එක වෙනස් කරලා එහෙම හදාගන්න බෑ. right? ඒ කියන්නේ ඒගොල්ලන්ට ඒක යන්න පුළුවන් limit එකක් තියෙනවා. Unreal Engine එක උනත් පාවිච්චි කරන්න පුළුවන් limit එකක් තියෙනවා. ඊට අමතරව මේ ඒක දැන් open source එක ඒ කියන්නේ open source free. ඒ කියන්නේ open source එක ගොඩක් වෙලාවට free තමයි දෙන්නේ. එතකොට දැන් Unreal Engine එකත් ෆ්‍රීම නෙමෙයි. මොකද ඔයාලට royalties තියෙනවා ගෙවන්න. Unreal Engine එක පාවිච්චි කරන්න ෆ්‍රී තමයි. හැබැයි ඔයා ගේම් එකක් දාලා එක තැනකින් එහාට revenue එකක් කරන් royalties ගෙවන්න තියෙනවා. ඉතින් අපි මේ license එකම ගැන කතා කරමු. ඉතින් Unity CryEngine කියලා කියන්නේ proprietary තමයි. ඒවා open source නෙමෙයි. මොකද මං කිව්වා software type දෙකයි තියෙන්නේ. එකක් proprietary අනිත් එක open source. එතකොට proprietary නැත්තම් මේවා open source වෙන්න ඕනේ. එතකොට open source නෙමෙයි මේවා. එතකොට proprietary කිව්ව සැනින්
ඒ එකක්වත් public available නෑ කියන message එක නම් ගන්න එපා. මොකද license එක තියෙන කට්ටියට අයිතියක් තියෙනවා ඒක public දෙනවද කොච්චරක් දුරට public දෙනවද කියලා ඒ ටික කියන්නේ. right? ඒ නිසා ඒ part එක පටල ගන්න එපා. මොකද ඒ part එකෙන් ගොඩක් අය හිතන proprietary කිව්ව ගමන් මේක කෙලින්ම public available නැති එක. ඊට පස්සේ Unreal Engine එකේ අපි බලමු license agreement එක කොහොමද තියෙන්නේ කියලා. මේ ඔයගොල්ලෝ දැනන් ඉන්න එක වටිනවා. මේගොල්ලෝ license agreement එකේ විදියට මේගොල්ලෝ 100% royalty free විදියට පාවිච්චි කරන්න මේගොල්ලෝ දෙනවා මේ game engine එක. right? royalty free කියනකොට මේක එක limit එකකට තමයි royalty free වෙන්නේ. right? එතකොට you can use it to create internal or free products projects to develop linear content blah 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 කියලා ඒගොල්ලෝ කියනවා. එතකොට මේගොල්ලෝ කියනවා මේක කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන් free පාවිච්චි කරන්න පුළුවන් 100% පාවිච්චි කරන්න පුළුවන් royalty free කියලා. හැබැයි royalty free එක මේගොල්ලෝ කියනවා එක තැනකදී තමයි මේ ආවෙන්නේ. ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති උඩ ගත්තොත් තියෙන්නේ Unreal Engine end user license agreement for creators. right? Unreal Engine user license agreement for publishing. ඒ කියන්නේ උඩ කැලේ තියෙන creators ලට. ඒ නිසා තමයි royalty free කියලා කියන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ game එකක් create කරනකොට ඒක ඇතුළේදී මොනවාක්වත් ඔයගොල්ලෝ fee එකක් ගෙවන්නවක්වත් මොනවාක්වත් කරන්න ඕනේ නැහැ. හැබැයි game එක හදලා publish කරනකොට කතාව වෙනස්. ඒගොල්ලෝ කියනවා license එකත් free පාවිච්චි කරන්න පුළුවන් මේ license එකත්. හැබැයි 100% royalty එකක් ගෙවන්න ඕනේ ඕගොල්ලන්ගේ lifetime gross revenue එක USD 1 million වලට වඩා වැඩි නම් කියලා. දැන් ඕගොල්ලෝ game එකක් දාලා ඒ Unreal එකෙන් හදලා ඒ game එක දාලා ඕගොල්ලෝ 1 million පැන්න ගමන් ඕගොල්ලන්ට ගෙවන්න වෙනවා එතනින් එහාට හම්බෙන හැම සල්ලියටම 100%. පොඩි ගාණක් ඉතින් right? අවුලක් නැහැ. 100%ක් ගෙවන්න වෙනවා කොහොම හරි ඒක අමතක කරන්න එපා. හැබැයි ඔයගොල්ලෝ 1 million වලට අඩු වෙන්නම් හෙව්වේ ඕගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි. ඔයගොල්ලන්ට මේක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ගානම තියාගන්න පුළුවන්. ආය Unreal එකට දෙන්න ඕනෙත් නැහැ. එතකොට 1 million යන්න ඔයගොල්ලන්ගේ game එක හොඳ වුණොත් එතනින් එහාට 100%ක් ගෙවුවා කියලා දැනෙන්නෙත් නැහැ. ඇත්තම කිව්වොත් මේ Unreal Engine එකේ Unreal Engine එක 100% free වගේ තමයි. 100%ක් කියන එක පොඩි ප්‍රමාණයක් අර මිලියනයකුත් හෙව්වට පස්සේ. ඉතින් ඇත්තම කිව්වොත් Unreal Engine එක free වගේ තමයි. හැබැයි royalty එකක් ගෙවන්න තියෙනවා කියලා අමතක කරන්නත් එපා. මොකද ඒගොල්ලෝ ඕක දැනන් ඉන්න ඕනේ. මොකද ඕගොල්ලෝ බැරි වෙලාවත් නොගෙවා හිටියොත් එහෙනම් 1 million පැනලා game එකක් හදලා ඒගොල්ලෝ ඔයා හොයන් එනවා ඊට පස්සේ කෝ අපිට ගෙවුවද කියලා. right? ඒ නිසා ඒක චුට්ටක් දැනගෙන ඉන්න. ඊට පස්සේ Unreal Engine එක ඔයගොල්ලන්ට free ගන්න පුළුවන්. අර කිව්වාගේ license එක හැටියට ඔක්කොම engine එකේ features ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. integrate tools ඔක්කොම පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට C++ source code එකත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමයි කියලා open source නෙමෙයි. හරිද? open source නෙමෙයි C++ source code එක දෙන එක පාවිච්චි කරන්න පුළුවන්. right? open source නෑ. ඊට පස්සේ Unity engine එක. නෑ යප්පේ Unity නම් free නෑ. Unity නම් free නෑ. Unity එකේ තියෙනවා මෙන්න මෙහෙම packages ටික. පළවෙනි එක personal. ඒක free. හැබැයි ගොඩක් limited. right? ඊට පස්සේ plus කියලා එකක් තියෙනවා. අවුරුද්දකට $399ක් ගෙවන්න ඕනේ එක user කෙනෙක්ට. ඊට පස්සේ pro කියලා එකක් තියෙනවා. අවුරුද්දකට $1800ක් ගෙවන්න ඕනේ එක user කෙනෙක්ට. enterprise කියලා එකක් තියෙනවා. usersලා 20කට මාසෙට $4000ක් ගෙවන්න ඕනේ enterprise එකේදී. right? එතකොට ඕගොල්ලන්ට තේරෙනවානේ Unreal එක කොච්චර හොඳද කියලා. right? එතනින්ම Unreal එක හොඳ වෙනවා එක තැනක. ඊට අමතරව මේගොල්ලන්ගේ source code access එක දැන් Unreal එකේ ඒකත් ඔන්න දෙනවා. මේගොල්ලන්ගේ තියෙන වැඩේ source code access එක ඒ කියන්නේ නැත්නම් ඒක කියවන්නයි ඒක modification කරන්නයි දෙන්නේ pro සහ enterprise කියන license දෙකට විතරයි. free එකට සහ plus එකට දෙන්නේ නැහැ. Unity එකේ මාර නීති තියෙනවා. right? ඊට පස්සේ closed platform තියෙනවනේ. ඒ කියන්නේ Microsoft Windows කියලා කියන්නේ ඇත්තටම open platform එකක්. ඒකට අමතරව
ඕගොල්ලන් අපි හිතමු Unity වලින් ගේම් එකක් හදලා ඒක Nintendo හරි PlayStation හරි Stadia හරි Xbox හරි දාන්න ඕනේ කියලා. ඒක කරන්න පුළුවනුත් Pro කිය සහ Enterprise කියන එකට විතරයි මේ කරන්න පුළුවන්. ඊට අමතරව මට උඩ එකේදී කියන්න බැරුණා source code එකත් Pro Enterprise එක ගත්තමත් හම්බෙන්නේ ඒක purchase කරන්න ඕනේ. right? ඒක purchase කරන්න තමයි තියෙන්නේ Pro එකටයි Enterprise එකට. ඒ කියන්නේ custom purchase කරලා ගන්නත් ඕනේ. දැන් මේ build and deploy කියන්නේ මේ platform වලට හම්බෙන එක නම් ඔයාලට Pro එකයි Enterprise එක හම්බුනොත් හම්බෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ මේගොල්ලන්ගේ තව ස්ටුඩන්ට් ප්ලෑන් කියලා එකක් තියෙනවා. මේකේ තියෙන්නේ අවුරුදු 16ට වඩා වැඩි මොකක හරි এডুকেෂනල් මේ ඉන්ස්ටිටියුට් එකක ඉන්නවා නම් පිළිගත් එකක එයාට පුළුවන් ඒකෙන් ලයිසන් එකක් පාවිච්චි කරන්න කියලා ස්ටුඩන්ට්ස් කෙනෙක් විදියට Unity එකෙන් එහෙම කියනවා. ඊට පස්සේ මේගොල්ලෝ හැබැයි ඉතින් අර විදියට ගෙවලා මේව කරාට පස්සේ ඒගොල්ලෝ කියනවා අර ටයිටල් බේසිස් එකකින් එක ටයිටල් එකකට ඔයා ගේම් එකක් දානකොට ඒ ගේම් එකකින් ගේම් එකට එහෙම රොයල්ටිස් මොනවාක්වත් පේ කරන්න ඕනි නැහැ කියලා එයා කියනවා. එහෙම පේ කරන්න මොනවාක්වත් ඕනේ නැහැ. මේ රිවෙන්යු ෂෙයා එකක් එහෙම ඕනේ නැහැ කියලා. හැබැයි පර්සනල් ලයිසන්ස් එකේදී, ඒ කියන්නේ ෆ්‍රී දෙන එකේදී කමර්ෂල් කන්ටෙන්ට් හදන්න පුළුවන්. හැබැයි ඩොලර් ලක්ෂයක රිවෙන්යු එකක් ආවොත් එක අවුරුද්දක් ඇතුළත එක ෆිස්කල් යියර් එකක් ඇතුළතදී ඕගොල්ලොන්ට පොඩි ලිමිට් එකක් තියෙනවා කියලා මේගොල්ලෝ කියනවා. අර ෆ්‍රී ලයිසන් එක ඇතුළතදී ෆිස්කල් යියර් එකක් ඇතුළත ඔයා කරපු ප්‍රොජෙක්ට් එකකින් ඔයා ඩොලර් ලක්ෂයකට වඩා හෙව්වොත් ඕගොල්ලොන්ට වෙනවලු Unity එක පාවිච්චි කරන්න තවදුරටත් Unity 5 Professional Edition එක ගන්න වෙනවලු. ඒ කියන්නේ ඊට වඩා ගියොත් එතනින් එහාට Unity එක ඕගොල්ලෝ පාවිච්චි කරන්න අනිවාර්යෙන් ප්‍රොෆෙෂනල් ලයිසන්ස් එක ගන්න වෙනවා කියලා මේගොල්ලෝ කියනවා. right? එතකොට ප්‍රොෆෙෂනල් ලයිසන්ස් එක ගන්න වෙනවා එහෙම කියලා කියනවා. හැබැයි ඉතින් ඒකත් එක අතකට පොඩ්ඩක් සාධාරණයි කියන්නත් පුළුවන්. මොකද අරගේ 100%ක් ගෙවනවා වගේ මේකේ පුළුවන් ෆ්‍රී එකෙන් ඔයාලට පුළුවන් විදියට හදලා ගේම් එකකින් ලක්ෂයක් හොයලා එතනින් එහාට ලක්ෂයක් කියන කවුලක් නෑ. ලක්ෂයක් කියන එක හොයාගත්තට පස්සේ ඇත්තටම ගත්තොත් ප්‍රොෆෙෂනල් එක කියලා කියන අවුරුද්දට 1800. හැබැයි එක යූසර් කෙනෙක්ට ඕගොල්ලෝ ඩෙවලොප් කරද්දී ඇතුලේ තිබ්බොත් එහෙම කම්පියුටර්ස් 5ක් විතර එතකොට ඕක 5න් වැඩි වෙනවා. right? එතකොට අවුරුද්දකට අර වගේ ගාණක් ගෙවන්න වෙනවා එතනින් එහාට. හැබැයි ඉතින් අර වගේ ගාණක් හොයාගත්තට පස්සේ ඉතින් මේ වගේ ගාණක් ගෙවන එක සාධාරණයිනේ කියලා තමයි Unity එකෙන් කියන්නේ. එතකොට අර Unreal එකකිනුත් කියන්නේ ෂෙයා එකක්. එතකොට ඒ අතින් ඇත්තට මේ දෙක පොඩ්ඩක් කම්පෙයාර් කරොත් Unreal එකෙන් 100%ක් ගන්නවා. හැබැයි 5 ගන්නේ මිලියනේ පැන්නට පස්සේ. මේගොල්ලන්ගේ ලක්ෂය පැන්නට පස්සේ තමයි මේක ගන්න. හැබැයි මේක ෆික්ස් ගාණක්. ඉතින් අවුරුද්දකට මේක ෆික්ස් ගාණක් ෂෙයා එකක් නෙමෙයි. right? එතකොට ඇත්තටම ගත්තොත් අර තියෙනවා එක හොඳ නරක දෙකේම තියෙනවා. හැබැයි ඉතින් Unity එකේ පර්සනල් එකේ ගොඩක් ලිමිටඩ්. Unreal Engine එකේ නම් source code එක දෙනවා. ඒ දේවල් සහ එක ඕන platform එකකට දාන්න පුළුවන්. ඒ දේවල් වලින් Unreal එකේ free එක ටිකක් හොඳයි. මේක ගත්තොත් ඒ limitation තියෙනවා. හැබැයි Unreal එකේ share එකට සාපේක්ෂව මේකේ ලක්ෂ පෙන්නට පස්සේ මේක ගන්න කියන එක එක අතකට සාධාරණයි. එතකොට ඕගොල්ලෝ බලන්න මේක කොච්චරක් දුරට සාධාරණද, ඕගොල්ලන්ට කොච්චරක් දුරට මේ engine එකේ තියෙන features පාවිච්චි වෙනවද කියලා. ඔගොල්ලෝ game engine එක ඇත්තටම select කරගන්න ඕනේ license එකකට කලින් ඒ game එකේ තියෙන features ඔයාලට කොහොමද add වෙන්නේ කියලා. මොකද Unity engine එකෙන් කවුරුත් දන්න විදිහට game එක PC game එකක් Unreal engine එකට සාපේක්ෂව හදන්න අමාරුයි. ඒ game එකම game එක Unity වලින් සහ Unreal වලින් හැදුවොත් Unreal වලින් PC game එක හදන්න ලේසි. හැබැයි mobile game අතින් ගත්තොත් mobile game වලදී Unity එක ලේසි. එතකොට Unity වලින් mobile game එකක් හදලා ගොඩක් විට Play Store game එකක් දාලා වුණත් සෑහෙන ලොකු ප්‍රමාණයක revenue එකක් ගන්න පුළුවන්. right? එතකොට ඔය ඉතින් ඔය වගේ එක comparison එකක් ඔයාට හරියටම select කරගන්න පුළුවන්. ඔයා PC game දෙන්නේ mobile game දෙන්නේ එහෙනම් මොකෙන්ද මම කරන්නේ එහෙම කියලා ඔයාලට select කරගන්න පුළුවන්. right? ඊට අමතරව CryEngine එක ගත්තොත් මේගොල්ලන්ගේ 100%ක royalty fee එකක් තියෙනවා. හැබැයි මේක $5000 වැඩි වුණොත් තමයි ගෙවන්න ඕනේ. $5000 වෙනකම් අවුලක් නැහැ. 100% ගෙවන්න ඕනේ $5000 පැන්නොත්. හරි. ඊට අමතරව මේගොල්ලෝ කියනවා අර මේගොල්ලෝ නිකන් පොඩි එක්සැම්පල් එකක් දාලා දෙනවා royalties calculate කරන්නේ source එකකින් කියලා. ඒ කියන්නේ publisher කෙනෙක් එක්ක ඔයා වැඩ කරත් නැතත්
පබ්ලිෂර් කෙනෙක් හිටියත් අපිට වැඩක් නැහැ. ඕගොල්ලන්ට ඔරිජිනල් හම්බෙන රිවෙනියු එකෙන් 100%ක් අපිට දෙන්න ඕනේ කියලා කියනවා. 100%ක් අපිට දෙන්න ඕනේ එහෙම කියලා CryEngine එකෙන් කියනවා. එතකොට මේගොල්ලෝ එක්සැම්පල් එකක් විදිහට කියනවා ඕගොල්ලෝ ඩොලර් ලක්ෂයක් හෙව්වොත් අවුරුද්දකට මේ අවුරුද්දක හරි ඩොලර් ලක්ෂයක් හෙව්වොත් අවුරුද්දක ඔයාට පබ්ලිෂර් කෙනෙක් එක්ක ඔයා වැඩ කරනවා කියමුකෝ. එතකොට ඔයාට හම්බෙන්නේ 170 වුණොත් ඒ 170න් නෙමෙයි 105 හම්බෙන මුළු ගාණෙන්ම තමයි 105 දෙන්න ඕනේ කියලා කියනවා. එතකොට මේගොල්ලෝ කියන්නේ ඕගොල්ලෝ පබ්ලිෂර්ත් එක්ක කතා කරගන්න ඔයාද ගාණ 105 ගෙවන්නේ පබ්ලිෂර්ද ගෙවන්නේ කවුද ගෙවන්නේ කියලා ඕගොල්ලෝ වැඩේ කතා කරගන්න කියලා කියනවා. right? ගොඩක් වෙලාවට ඉතින් ගේම් එන්ජින් එක පාවිච්චි කරන්නේ ගේම් ඩෙවලොප්මන්ට් ටීම් එක නිසා එයාට තමයි ගොඩක් වෙලාවට ගෙවන්න වෙන්නේ. හැබැයි ඉතින් ඕක පබ්ලිෂර්ත් එක්ක කතා කරගන්න පුළුවන් කොහොමද ඕක බෙදෙන්නේ කියලා. right? ඇත්තම කිව්වොත් ඉතින් පබ්ලිෂර්ට නෙමෙයි ඕක ගෙවන්න වෙන්නේ මේ ඩෙවලොපර්ට තමයි. ඒකයි ඒගොල්ලෝ කියන්නේ ඔයාට 170ක් හම්බෙලා අපිට කිව්වොත් වැඩක් නැහැ 170න් තමයි 105 දෙන්නේ කියලා අපිට මුළු ගාණෙන්ම අර ගාණ දෙන්න ඕනේ කියලා කියනවා. එතකොට ඒ කියන හැටියට ඩොලර් ලක්ෂයකට වඩා හෙව් ඒ කියන්නේ ඩොලර් ලක්ෂයක් හොයලා තිබ්බොත් ඒගොල්ලන්ට 4750ක්ම දෙන්න ඕනේ රොයල්ටි එක විදියට. 4750 හැදෙන්නේ ඩොලර් ලක්ෂයෙන් ඩොලර් 5000 අඩු කරලා ඒ ගාණ 105න් වැඩි කරාම තමයි 4750. ඊට පස්සේ මේකේ තියෙන තව පොයින්ට් එකක් තමයි දැන් Unreal Engine එකේ නම් non gaming application උනත් අර license එකටම අයිති වෙනවා. මේගොල්ලෝ කියන්නේ gaming වලට related නැති වෙන මොකක් හරි commercial application එකක් හදනවා නම් ඒක Crytek එකත් එක්ක custom කතා කරලා ඒ app එකේ විදිහට අපි ගාන කියනවා ඕගොල්ලෝ අපිට කොච්චරක් ගෙවන්න ඕනේද කියලා. කියලා ඒගොල්ලෝ කියන්නේ. CryEngine සහ Unreal Engine එක සාපේක්ෂව ගත්තොත් Unreal Engine සෑහෙන උඩ තැනක තියෙනවා ලයිසන්ස් එක අතින්. මොකද මේගොල්ලෝ 5000න් පස්සේ මේගොල්ලන්ට 105ක් දෙන්න ඕනේ. Unreal Engine එක නම් මිලියනයක් වෙනකන් අපිට සල්ලි හොයාගන්න පුළුවන් අවුලක්ම නැතුව. වාතයක් වෙන්නේ නැතුව ගෙවන්න නැතුව. right? ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට දැන් public available engine ටික ගැන සහ අපි ප්‍රසිද්ධවම කතා කරන engine ටික ගැන, ඒ කියන්නේ CryEngine, Unity සහ Unreal Engine ගැනත් හොඳ අවබෝධයක් එන්නේ නැති. ඊට පස්සේ Snowdrop කියන engine එක ගැන සහ එතකොට proprietary license කියන එක ගැන අවබෝධයක් වෙන්නේ නැති. ඉතින් ওই විදිහට තමයි කතාව තියෙන්නේ. මම හිතනවා දැන් මේ ප්‍රශ්නය සම්පූර්ණයෙන්ම निराකරණය වෙන්න ඇති කියලා. ඊට පස්සේ අපි අපේ වෙබිනාර් එක දැන් අපේ වෙබිනාර් එක ඇත්තටම මේ මාසේ මැද කරන්න තමයි හිටියේ. හැබැයි අර මට වෙච්ච අසනීප තත්ත්වෙත් එක්ක පොඩ්ඩක් ඒක කරගන්න වෙන්නේ නැහැ මේ හිතපු ටයිම් ලයින් එකට. ඒ නිසා අපි මේ මාසේ අන්තිමට හෝ ඊළඟ මාසේ මුලදී ගොඩක් අයට ඩේටාක් තියෙන නිසා අපි ඊළඟ මාසේ මුල් සතියේදී වගේ අපේ පළවෙනි වෙබිනාර් එක කරන්න කියලා හිතුවා. ඉතින් අපි මේකෙදි ඩිස්ක්‍රිප්ටිව්ලි කතා කරනවා මොකද්ද ගේම් එකක් ඩෙවලොප් කරනකොට තියෙන පයිප්ලයින් එක කියලා. ඉතින් ඕවර්ऑल ගේම් ඩෙවලොප්මන්ට් සහ ගේම් ඩිසයිනින් ගැන තමයි අපි මේ වෙබිනාර් සීරීස් එකේදී කතා කරන්නේ. ඉතින් මේ වෙබිනාර් එකට වෙබිනාර්ස් ටික නම් paid මේ වෙබිනාර් එකක් විදිහට තමයි ඔයගොල්ලන්ට හම්බෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මුලින්ම පොඩි පේමන්ට් එකක් කරලා මේ වෙබිනාර් එකට අදාළ දවසට ජොයින් වෙන්න. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ මාස්ටර් ක්ලාස් එකට ජොයින් වුණොත්, ඒ කියන්නේ මාස්ටර් ක්ලාස් අපේ ලොකු කෝස් එකේ ඔයාලා ඉන්නවා නම් ඔයගොල්ලන්ට මේ වෙබිනාර්ස් උත් ෆ්‍රී හම්බෙනවා. ඉතින් ඒ විදිහට තමයි අපේ ඔය පාර්ට් එක යන්නේ. එතකොට අපේ පළවෙනි වෙබිනාර් එකට ඔයගොල්ලන්ට ඊළඟ මාසේ මුලදී අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට කොහොමද කියලා දැනගන්න පුළුවන්. ගේම් එකක් මුල ඉඳලා අගට හදනකොට මොනවද මේජර් ස්ටෙප්ස් ටික තියෙන්නේ? ඒ දේවල් වලට මොන වගේ දේවල්ද අයිති වෙන්නේ? එතකොට ඒක කොහොමද ඔයගොල්ලන්ගේ වුණත් ගේම් එකක් හදනකොට කොහොමද එතකොට පිළිවෙලක් හදාගන්නේ කියන පාර්ට් එක හැමදේම ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් මේ වෙබිනාර් එක ඇතුළතදී. ඉතින් අපි හිතනවා ඔයගොල්ලොත් මේ වෙබිනාර් එකට එයි කියලා. මේ විදිහට ඩිස්ක්‍රිප්ටිව්ලි මේ හැමදේම ගැන කතා කරලා අපි තියෙන මේ ප්‍රශ්නත් ඒ වෙලාවේ අපිට කතා කරගන්න පුළුවන්. right? ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ඒ අප්ඩේට්ස් ටික යන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මම හිතනවා ඒ කියන්නේ ඕගොල්ලන්ට මම රෙකමන්ඩ් කරන්නේ මාස්ටර් ක්ලාස් එකේ ඕගොල්ලෝ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වේවා, 3D ආටිස්ට් කෙනෙක් වේවා, ලෙවල් ඩිසයිනර් කෙනෙක් වේවා, ඕගොල්ලෝ මාස්ටර් ක්ලාස් එකේ තියෙන හැම වීඩියෝ එකම බලන්න. මොකද මේ හැමෝටම වැදගත් දේවල් ඒ ඕවර්ऑල් view එක ගේම් එකක් ගැන ඕවර්විව් එකක් ගන්න මේ හැම කන්ටෙන්ට් එකම වැදගත් වෙනවා. එතකොට ඕගොල්ලන්ට ස්පෙસિෆිකලි බ්ලෙන්ඩර් ටියුටෝරියල් කිව්වොත් ඒ පැත්ත ගැන එහෙම බලන්න ඕනේ නැහැ. ඔයා ප්‍රෝග්‍රෑමර් කෙනෙක් නම්. ඊට අමතරව C+ ටියුටෝරියල් කිව්වොත් එහෙම බලන්න ඕනේ නැහැ. එතකොට ටියුටෝරියල් කැටගරි එකේ වීඩියෝස් ටික ඇරෙන්න
අනිත් දේවල් ටික ඔක්කොම ඕගොල්ලන්ට බලන්න පුළුවන් නම් සෑහෙන වටිනවා. මොකද අපි මේ දේවල් ඔක්කොම කියලා දෙන්නේ මේ මුළු ගේම් ඩෙවලොප්මන්ට් එක ගැනම ඕගොල්ලන්ට අයිඩියා එකක් දෙන්න. ඕගොල්ලන්ට මුළු ගේම් ඩෙවලොප්මන්ට් ගැනම අයිඩියා එකක් තිබ්බොත් ඕගොල්ලන්ට ඉන්ඩස්ට්‍රි එකට යනකොට ඒ ගිහලා ටීම් එකක් එක්ක වැඩ කරනකොට ඒ හැමදේම ඕගොල්ලන්ට මාර ලේසි වෙනවා. ඉතින් ඒ නිසා තමයි ඕගොල්ලෝ ගාව වැඩි නැති මේ දැනුම අපි ඕගොල්ලන්ට අරගෙන එන්නේ අපි මේ පැත්ත ගැන රිසර්ච් කරලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හෙට හම්බෙමු. සුබ දවසක්.